හරි. අපි අවට අවකාශයේ ගත්තොත් නැත්නම් මේ වටපිටාව ගත්තොත් ඒකේ තියෙනවා පදාර්ථය හා ශක්තිය කියලා ආකාර දෙකක්. ඒතර අපි අර පස්වෙනි පාඩමේදී කතා කරේ රසායනික ප්‍රතික්‍රියාවක් හා සම්බන්ධ ශක්ති විපර්යාසයන් පිළිබඳව. මේ හතරවෙනි පාඩමේදී අපි කතා කරන්නේ පදාර්ථයේ එක් අවස්ථාවක් පිළිබඳව. ඔයාලා දන්නවා පදාර්ථය කියන්නේ ස්කන්ධයක් සහිත අවකාශයේ ඉඩක් ගන්නා ද්‍රව්‍ය. ස්කන්ධයක් සහිත අවකාශයේ ඉඩක් ගන්නා ද්‍රව්‍ය වලට කියනවා පදාර්ථය කියලා. එතකොට පදාර්ථයේ මූලික අවස්ථා තුනක් තියෙනවා. පදාර්ථය ගත්තාම පදාර්ථයේ මූලික අවස්ථා තුනක් තියෙනවා. ඝන, ද්‍රව හා වායු කියලා. ඒකෙන් අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ වායු කියන අවස්ථාව. වායු කියන අවස්ථාව ගත්තාම ඝන සහ ද්‍රව වලට සාපේක්ෂව වායු කියන අවස්ථාවේ අන්තර්-අණුක ආකර්ෂණ නැත්නම් අංශු අතර තියෙන බැඳීම බොහොම දුර්වලයි. අංශු අතර තියෙන ආකර්ෂණය ඊටාත්ම දුර්වලයි ඝන සහ ද්‍රව වලට සාපේක්ෂව. හරි. ඉඳගොන් තව කට් තියෙනවා. ඔයාලට මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඔය මේකෙන් ප්‍රශ්න එවන්න. නැත්තම් ටිකක් තේරෙනවා අමාරුයි. මොකද මං හිතන්නේ අගෝස්තු විතර වෙනකන්වත් පන්ති පටන් ගන්න පුළුවන් වෙයි කියලා. හරි. තියෙනවා මොනවද අවස්ථා තුනක් අපි හිමීට කතා කරමුකෝ. පදාර්ථය හා බලන්න දැන් මං මේ කියන එකේ කියපු දේවල් මගේ වචනෙන් නෙමෙයි ඔයාගේ වචනෙන් අල්ලගන්න. පදාර්ථය anu කුමක්ද කියලා කවුරු හරි කෙනෙක් ඇහුවොත් ඔයාට දෙන්න උත්තරයක් තියෙනවද? ඊළඟ එක පදාර්ථයේ අවස්ථා කීයක් තියෙනවද? කීයක් තියෙනවද? 3යි. මොනවද? ඝන, ද්‍රව හා වායු. ලකුවට ගන්න යන්න එපා. මොකක්ද පදාර්ථය කියලා කියන්නේ? ස්කන්ධයක් සහිත අවකාශයේ ඉඩක් ගන්නා ද්‍රව්‍ය පදාර්ථයේ විදියට අපි හඳුන්වනවා. ස්කන්ධයක් සහිත අවකාශයේ ඉඩක් ගන්නා ද්‍රව්‍ය කියන්නේ අවකාශයේ ගන්නා ඉඩ කියලා කියන්නේ මොකද්ද? පරිමාව. එහෙනම් පදාර්ථය කියන්නේ මොකක්ද? ස්කන්ධයක් තියෙන පරිමාවකුත් තියෙන ද්‍රව්‍ය වලට තමයි අපි කියන්නේ පදාර්ථය කියලා. පදාර්ථයේ මූලික අවස්ථා තියෙනවා 3ක්. ඝන, ද්‍රව, වායු. මේ ඝන, ද්‍රව හා වායු කියන අවස්ථා 3 එකින් එකට වෙනස් වෙන්නේ මොනවා මතද? ප්‍රධානම හේතුව මේකේ තියෙන අංශු සැකැස්ම. ඝන, ද්‍රව, වායු එකින් එකට වෙනස් වෙන්න හේතුව අංශු සැකැස්ම. ඝනයක අංශු ගත්තාම ඊටාම ළඟින් ඊටා තදින් ආකර්ෂණ බලවලින් බැඳිලා තියෙන්නේ. ඒක තමයි ප්‍රධාන හේතුව. එහෙනම් මෙයාගේ ආකර්ෂණ බල ඊටා ඉහළයි. ආකර්ෂණ බල දන්නවනේ අයනික බන්ධන තියෙනවා. මේ මොනවා සහසනුජ බන්ධන සමහර වෙලාවට තියෙනවා. ඊළඟට අන්තර්-අණුක ආකර්ෂණ බල, හයිඩ්‍රජන් බන්ධන, ඒ වගේ විවිධාකාර බන්ධන වර්ග තියෙනවා. ආකර්ෂණ ඊටා ඉහළයි. බෝඩ් එක දිහා බලාගෙන බෝඩ් එකේ තියෙන එක ලියන්න ගියොත් නම් වැඩේ කරන්න බෑ.
එතකොට අන්තිමට කියන්න වෙන්නේ තේරුනේ නැහැ කියලා. ද්‍රව ගත්තොත් ඒ අංශු අතර ආකර්ෂණ සාපේක්ෂව දුර්වලයි. අංශු ඉතා තදින් බැඳිලා නැහැ ඝනයකට සාපේක්ෂව. අංශු අතර ආකර්ෂණ ඉතාම දුර්වලයි. අංශු තියෙන්නේ අංශු කීපය බැගින් එකතු වෙච්ච අංශු කැටිති පොදි විදියට. අංශු පොදි විදියට තමයි තියෙන්නේ. අංශු අතර තියෙන හිඩැස් හිස්තැන් ඝනයකට සාපේක්ෂව ඉහළයි. අංශු අතර තියෙන හිඩැස් ඝනයකට සාපේක්ෂව ඉහළයි. හරි. වායුවක් ගත්තාම මේ ඝන සහ ද්‍රව වලට සාපේක්ෂව වායුවේ අංශු අතර තියෙන ආකර්ෂණ ඊටාම දුර්වලයි. සාපේක්ෂව ඊටාම දුර්වල මට්ටමක තමයි තියෙන්නේ. ඒකත් වායුවෙන් වායුවට වෙනස් වෙනවා. දැන් හයිඩ්‍රජන්ගේ තියෙන ආකර්ෂණ බල නෙමෙයි ඔක්සිජන්ගේ තියෙන්නේ. ඝනයකත් එහෙමයි. ඝනයෙන් ඝනයට වෙනස් වෙනවා. දැන් සෝඩියම් ක්ලෝරයිඩ් ඇතුලේ තියෙන ආකර්ෂණ නෙමෙයි මිනරන් ඇතුලේ තියෙන්නේ. මිනරන් වල ද්‍රවාංකය සෝඩියම් ක්ලෝරයිඩ්ට වඩා වැඩි. එහෙනම් ඒකේ ආකර්ෂණ ප්‍රබලයි. ඒවා සාපේක්ෂව වෙනස් වෙනවා. හැබැයි ඝන සහ ද්‍රව වලට සාපේක්ෂව මේ වායුවේ තියෙන ආකර්ෂණ ඊටාම දුර්වල මට්ටමක තමයි තියෙන්නේ. මෙන්න මේ අංශු සැකැස්ම නිසා ඝන ද්‍රව හා වායු වල ලක්ෂණ එකින් එකට වෙනස් වෙලා තියෙනවා. එතකොට මේ ඝනයක් ද්‍රවයක් වායුවක් එකින් එකින් වෙනස් වූ හැසිරීම රටා පෙන්වන්න ප්‍රධාන හේතුව මොකද්ද? ආකර්ෂණ බලවලින් බැඳිලා අංශු සකස් වෙලා තියෙන ආකාරය. ආකර්ෂණ බලවලින් බැඳිලා අංශු සකස් වෙලා තියෙන ආකාරය තමයි මේකට හේතුව. හරි? හැඩය ගැන ගත්තොත් මොකද කියන්නේ? පොඩි කාලෙත් ඉගෙනගෙන තියෙනවා. හැඩය මේක නිශ්චිතයි. චලනය ගමුකෝ. අංශු චලනය ගැන කතා කරලා එමුකෝ ඉස්සල්ලා. අංශු චලනය ගැන කතා කරොත් මේ අංශු ගණයේ ඉතත් තදින් ආකර්ෂණ බල වලින් බැඳිලා තියෙන හින්දා ඒවට ගමන් කරන්න බෑ. සරල රේඛීය චලිතයක දෙන්න බෑ. අංශු වලට පුළුවන් කම්පණය වෙන්න විතරයි. ඒතර දැන් හිතන්න ගණයේ අංශු ගැලවිලා එහෙට මෙහෙට ගමන් කරනවා නම් හරි ගණයක අංශු මේ අත ගමන් කරනවා නම් එහෙනම් ගණේ චලනය වෙන්න එපයි. හරි? එහෙනම් අංශු වලට ගමන් කරන්න බෑ. කම්පණය වෙන්න විතරයි පුළුවන්. අංශු චලනය නොවේ. දැන් ඔයාලත් මේක කටුවට අවබෝධයෙන් ලියන්න. මම අර පන්තිය තරම් වේගෙන් කරන්නේ නැහැ. එතකොට ඔයාලා මේක කටුවට අවබෝධයෙන් ලියන්න. ඔන්න ඔය විදිහට යනවා. එතකොට මේ ද්‍රවයක මේ අංශු පොදියක් තව අංශු පොදියක් මත වැටුනහම ඒ ද්‍රවයේ අංශු ඉදිරියට ගලාගෙන යාමක් සිද්ධ වෙනවා. එතකොට ද්‍රවයේ අංශු වලට ඉදිරියට ගලාගෙන යාමක් තියෙනවා. එහෙනම් අංශු චලනය වේ. චලනය වේ. මේකෙත් මොකද වෙන්නේ? අංශු චලනය වෙනවා. ඒ අංශු අතර ආකර්ෂණ බල අඩුයිනේ. මේ අංශු වලට චලනය වෙන්න බැරි හින්දා මේ ඝණයකට නිශ්චිත හැඩයක් ලැබෙනවා. නිශ්චිත හැඩයක් තියෙනවා. මයික් එකක් ඔන් වෙලා. මේ ද්‍රවයක හා වායුවකට නිශ්චිත වූ හැඩයක් නැහැ. නිශ්චිත නැහැ. නිශ්චිත නැහැ. දැන් හරිද බාන්න වැඩි? එතකොට ඝන ද්‍රව වායු කියන ඒවා එකින් එකට වෙනස් වෙන්න ප්‍රධාන හේතුව මොකක්ද? ප්‍රධානම හේතුව ඝන වෙන වැඩ මොකුත් කරන්න එපා. ඝන ද්‍රව වායු එකින් එකට වෙනස් වෙන්න ප්‍රධාන හේතුව ඒවා අතර තියෙන ආකර්ෂණ බල. හරි? හරිද? අවබෝධ කරගත්තද වැඩේ?
මම බෝඩ් එක මකනවා. මං අහන කෙනා මයික් එක ඔන් කරලා මේ සිද්ධිය පොඩ්ඩක් මට විස්තර කරලා දුන්නා නම් හරි. අය බලන්න හදාගන්න බාන්න පුළුවන්ද? හරි. මොකද්ද අපි කතා කරේ? පදාර්ථයේ පටන් ගත්තේ. පදාර්ථය කියන්නේ මොකක්ද කියලා කිව්වා. පදාර්ථයේ අවස්ථා තුනක් තියෙනවා. ඒ තුන ගැන කතා කරා. ඒ තුන එකින් එකට වෙනස් වෙන්න හේතුව මොකක්ද? අංශු අතර තියෙන ආකර්ෂණ බල කියලා කිව්වා. අංශු අතර ආකර්ෂණ බල ප්‍රබලව වෙන්නේ කාගේද? ඝනයක. ඒ නිසා අංශු ඊටා තදින් සමීපව ඇහිලා තියෙනවා. ද්‍රවයක අංශු අතර ආකර්ෂණ ඝනයකට සාපේක්ෂව දුර්වලයි. අංශු කීපය බැගින් එකතු වෙච්ච අංශු පොදි නැත්නම් අංශු කැටිති විදියට තමයි ද්‍රවය පිහිටන්නේ. වායුවක අංශු ගත්තාම ඊට වඩා ස්වාධීනයි. ඒ අංශු අතර ආකර්ෂණ බල බොහොම දුර්වල මට්ටමක තමයි තියෙන්නේ. හරි. ඒ නිසා මේ ඝනයක අංශුන්ට චලනය වෙන්න බෑ. කොටින්ම කියනනම් මේ ඔක්කොම ගති ලක්ෂණ බැඳිලා තියෙන්නේ මොකක් එක්කද? අංශු සැකැස්මත් එක්ක. අංශු සැකැස්මත් එක්ක තමයි මේ සේරම දේවල් බැඳිලා තියෙන්නේ. ඒතර අංශුන්ට චලනය වෙන්න බෑ. කම්පණය වෙන්න පුළුවන්. අංශුන් කැටිති විදියට තියෙන එක කැටියක් තව කැටියක් මත වැටුනහම ඒවට චලනය වෙන්න පුළුවන්. අංශුන් හරිම ස්වාධීනයි, බොහෝම අල්පයි ආකර්ෂණ. මේ දෙකට සාපේක්ෂව ඊටාම දුර්වලයි. ඒ හින්දා මේ අත යන්න ඕන තරම් නිදහස තියෙනවා. හරි. පරිමාව ගැන කියනවා නම් ඝනයක පරිමාව නිශ්චිතයි. හරි. ද්‍රවයක පරිමාව නිශ්චිතයි. මොකද බෝතලයක් ලීටරයක් ගත්තොත් ලීටරේ වෙන එකකට දැම්ම කියලා වෙනස් වෙන්නේ නැහැ. හැබැයි හැඩය ඒ භාජනයේ හැඩය ගන්න ඕන ඔය දෙක ඔයාලට පැටලිලා තියෙන්නේ. අපි කෝප්පයක තියෙන වතුර වෙන එකකට දැම්ම කියලා පරිමාව වෙනස් වෙන්නේ නැහැ. හැබැයි හැඩය ඉස්සලා කෝප්පේ හැඩය දැන් ගන්න ඊළඟට දාපු භාජනයේ හැඩය. වායුවක් එහෙම නැහැ. වායුවට හැමතැනම පැතිරලා යන්න පුළුවන්. ඒතර පොඩි භාජනයක තිබ්බ එක නිදහස් කරොත් එimhe මේ අවකාශයේ පුරා වායුව පැතිරලා යනවා. එතකොට වායුවේ පරිමාව නිශ්චිත නැහැ. එහෙනම් පරිමාව ගැන කියනවා නම් පරිමාව මේ දෙක මෙයා නිශ්චිතයි, මෙයත් නිශ්චිතයි, මෙයත් නිශ්චිතයි. නිශ්චිත නැත. ඔන්නෝම තමයි සරල මට්ටමින් පටන් ගන්නම දෙන්නේ. හරි. මම මේ ටික මගනවා. බෝඩ් එකට වඩා වචන වලට ඇහුම්කන් දුන්නා නම් ගොඩක් හොඳයි. ඒතර ටිකක් පෙරට වඩා තේරුම් ගන්න පුළුවන්. වෙන විකල්පයක් නැහැ. අගෝස්තු සමහර විට සැප්තැම්බර් වෙන්නත් පුළුවන්. හරි. බලමු කවුද ඉන්නේ කියලා. හිමාසා සමරකෝන් මයික් එක ඔන් කරන්න. හිමාසා සමරකෝන් සර් අන්න හරි. මට කියන්න පුතේ මේ පදාර්ථය anu කුමක්ද කියලා ඇහුවොත් ඔයා හා ඉඩක් ගන්නා ස්කන්ධය සහිත ද්‍රව්‍ය. ඔව් අවකාශයේ ඉඩට දැන් දාගන්න වචනේ මොකද්ද? පරිමාවක් සහිත. අවකාශයේ ගන්න ඉඩට අපි කියනවා පරිමාවක් සහිත. පදාර්ථය කියනවා. එතකොට පදාර්ථයේ වර්ග කීයද? 3යි. මොනවද? ඝන ද්‍රව වායු. ඝන ද්‍රව හා වායු අතර තියෙන ප්‍රධාන වෙනස්කම මොකක්ද? අංශු සැකස්ම. අංශු සැකැස්ම. එතකොට ඝනයක අංශු කොහොමද සකස් වෙලා තියෙන්නේ? ඊටමත් ලං වෙලා තියෙන්නේ. ඇයි ඒ? ඒ අතර තියෙන අන්තර් අණුක ආකර්ෂණ බල වැඩි. අංශුවත් අපි මෙහෙම අන්තර් අණුකම කියන්න බෑ. ඇයි ඒ?
අයනික සංයෝගයක් තියෙනව නේද? ඒ නිසා අපි කියමු අංශු අතර ආකර්ෂණ ඊටාම ඉහළයි. හරිද? ද්‍රවයක හරි. කැටිති විදිහට ඔව් තියෙන්නේ. අංශු කීපේ බැගින් එකතු වෙච්ච අංශු පොදි නැත්නම් කැටිති විදියට තියෙන්නේ. ඒතර අංශු අතර ආකර්ෂණ ඝනයකට සාපේක්ෂව දුර්වලයි. වායුවක අවකාශය පුරා පැතිරිලා තියෙන්නේ. පැතිරලා තියෙන්නේ. ආකර්ෂණ බල ගැන කියනවනම් ඉතාමත් දුර්වලයි. ස්වාධීනයි. ඉතාමත්ම දුර්වල මට්ටමක තමයි තියෙන්නේ. හරි. සමහර අය අතේ නෝට් එකක් ඇති. සමහර අය අතේ නෝට් එකක් නැතුව ඇති. මොකද සමහර අයට ඔක කෙරුණා. නෝට් එකක් නැති අය ලියන්න නෝට් එක තියන අය කියවන්න. එයාලගේ ඔයාලට ඇහෙන්න කියව ගන්න. හරි. එන ලියන්න මාතෘකාව තමයි අපි බොහොම හිමින් කතා කරමු අපිට හදිස්සියක් නැහැ. පදාර්ථයේ වායු අවස්ථාව. පදාර්ථයේ වායු අවස්ථාව. හරි. ප්‍රධාන මාතෘකාව පාඩමේ නම පාඩම 4 වෙනි පාඩම පදාර්ථයේ වායු අවස්ථාව. දැන් ওই ගණනේ පාඩම එහෙම බැරි කෙනෙක් ඉන්නවා නම් 2023 කට්ටියන්ට අපි ගණනය කරගෙන යනවා සඳ උදේට 5:00 ඒකට එකතු වෙන්න පුළුවන්. හරි මුල ඉඳන්ම යන්නේ. මුල ඉඳන් බැරි කෙනෙක් ඉන්නවා නම් හරි ලියන්න පදාර්ථය. ලියලා තියෙන අය කියව ගන්න. පදාර්ථය ස්කන්ධයක් සහිත අවකාශයේ ඉඩක් ගන්නා ස්කන්ධයක් සහිත අවකාශයේ ඉඩක් ගන්නා වරහන් ඇතුලේ පරිමාවක් සහිත ද්‍රව්‍ය පදාර්ථය ලෙස හැඳින්වේ. පදාර්ථයේ මූලික අවස්ථා තුනකි. පදාර්ථයේ මූලික අවස්ථා තුනකි. ඝන, ද්‍රව හා වායු. ඝන, ද්‍රව හා වායු. ඊට පස්සේ ගුණය, ඝන, ද්‍රව, වායු. මේ තුන් දෙනාගේ ප්‍රධාන වෙනස්කම තියෙන්නේ මොකද්ද? අංශු සැකැස්ම. එහෙනම් අපි කතා කරොත් අංශු සැකැස්ම ගැන. අංශු සැකැස්ම. හරි. එහෙනම් මෙතන වගු වායේ ගහගන්න පල්ලෙහාට ඉඩ තියලා මම ලියන්නේ නැහැ කියනවා. හරි. මෙතන ඝනයක අංශු සැකැස්ම. අංශු කියලා කියන්නේ මම අණු කියලා කියන්නේ නැහැ. මොකද අණු, අයන, පරමාණු ඔය සේරම එක අංශු වලට දාගන්න පුළුවන්. මොකද හැමෝගෙම අණු නැහැනේ. දැන් හීලියම් ගන්න. හීලියම් අණු නැහැනේ. ඒතර හීලියම් පරමාණු. සෝඩියම් ක්ලෝරයිඩ් කියන්නේ අයනික සංයෝගයක්නේ. එතකොට ඒ අයනික සංයෝගය ඇතුලේ අණු නැහැනේ. ඒකේ තියෙන්නේ පරමාණු. හරිද? ඊළඟට අපි ගත්තාම මිස් ක්ලෝරින් වාගේ කාබන් ඩයොක්සයිඩ් වාගේ එතකොට තියෙන්නේ අණු. එතකොට අණු පරමාණු ඔක්කොම එකතු වුනහම අපිට කියන්න පුළුවන් පොදුවේ ඒවට අංශු කියලා කියන්න පුළුවන්. එහෙනම් අංශු සැකැස්ම ඝනයක අංශු ඉතා තදින් අංශු කටපාඩම් කරන්න එපා හිතන්න. අංශු ඉතා තදින් ආකර්ෂණ බලවලින් බැඳී සමීපව
ඇහිරි ඇත. අංශු අතර හිස් අවකාශ සාපේක්ෂව ඉතා කුඩා වේ. එන්න මේ වගේ රූපයක් ඇඳගන්න. අංශුවට වඩා අංශු අතර හිස් අවකාශයේ ගොඩක් කුඩායි. ඔන්න ඔය විදිහට තියෙන. හරි. ඒක ඇඳගත්. ඊළඟ ද්‍රවයේ ළඟට යනවා. ද්‍රවයක අංශු අතර ආකර්ෂණය අංශු අතර ආකර්ෂණ ගණයකට සාපේක්ෂව දුර්වල වේ. අංශු අතර ආකර්ෂණ ගණයකට සාපේක්ෂව දුර්වල වේ. අංශු කීපය බැගින් එකතු අංශු කීපය බැගින් එකතු අංශු කැටිති ලෙස පිහිටා ඇත. අංශු කීපය බැගින් එකතු අංශු වේටිං ඉන්නේ කවුද? හරි. අංශු අතර ආකර්ෂණ ගණයකට සාපේක්ෂව දුර්වලයි. අංශු කීපය බැගින් එකතු කැටිති නැතිනම් පොදි ලෙස පිහිටා ඇත. රූපය අඳින්න. හරි. ඊළඟට වායු. හරි. අංශු අතර ආකර්ෂණ ඝන සහ ද්‍රව වලට සාපේක්ෂව ඉතා දුර්වල වේ. අංශු අතර හිස් අවකාශ ඉතා ඉහළය. පොඩ්ඩ අපි මීට කතා කරයියන්. හරි. අංශු අතර හිස් අවකාශ ඝන ද්‍රව වලට සාපේක්ෂව ඉහළයි. ඊළඟට අපි අංශු සැකැස්මට පස්සේ ඒ අංශු සැකැස් කොටිම කියනම් මේ වෙනස් මෙතන කතා කරන ඊළඟ ලක්ෂණ ඔක්කොම ලැබීලා තියෙන්නේ මොනවා නිසාද? ඒ ඔක්කොම ලැබිලා තියෙන්නේ මේ අංශු සකස් වෙලා තියෙන ආකාරය අනුව. හරි. ඊළඟට චලනය පිළිබඳව කතා කරමු. ඊළඟ ගුණය මෙතන ගුණයට එන්න ඕනේ චලනය. කියන්නේ මේ ඝන ද්‍රව වායු වල ගුණ පිළිබඳවනේ අපි කතා කරන්නේ. දැන් අංශු සැකැස්ම ඊළඟ ගුණය මොකද්ද? චලනය පිළිබඳව තමයි කතා කරන්නේ. මේ කොහොනේ? ඝන ද්‍රව වායු අංශු චලනය පිළිබඳව කතා කරනවා. මොකද කියන්නේ? ඝනයක ආකර්ෂණ ප්‍රබලයි නම් අංශු තදින් ළඟින් ඇහිරිලා තියෙන්නේ. ඒ අංශු වලට එහෙම යන්න බෑ. එහෙනම් අංශු චලනය වෙන්න බෑ.
හැබැයි උෂ්ණත්වය වැඩි කරනකොට මේ අංශු මෙහෙම කම්පණය වෙන්න පටන් ගන්නවා. එහෙනම් අංශු සරල රේඛීයව චලනය වෙන්නේ නැහැ. අංශු කම්පණය වෙනවා. ද්‍රවයක වෙන්නේ අංශු කැටියක් තව අංශු කැටියක් මත වැටුනහම ඒ අංශු කැටිය ඉස්සරහට ඇදිලා යාමක් සිද්ධ වෙනවා. ඒ කියන්නේ චලනය වෙනවා. හරි. මෙයාගේ අංශු අතර ආකර්ෂණ බොහොම දුර්වල නිසා අංශු මේ අත ගමන් කරනවා. එහෙනම් ඝනයක අංශු චලනය නොවේ. චලනය නොවෙන්න හේතුව තදාකර්ෂණ. අංශු චලනය නොවේ. අංශු කැටිති ද්‍රවයක ද්‍රවය ළඟ අංශු කැටිති එක මත එක වැටුණු විට ඉදිරියට චලනය වේ. එක මත එක වැටුණු විට ඉදිරියට චලනය වේ. හරි. ඊළඟ වායු අංශු නිරන්තරයෙන් චලනය වේ. ඒවට කිසිම නෑ හමු විදියට මේ අත ගමන් කරනවා. හරි. එතකොට අංශු චලනය වෙනවා නම් හැඩයක් තියෙන විදියක් නෑ. අංශු මේ අත යනවා කියන්නේ හැඩයක් තියෙන විදියක් නෑ. එතකොට හැඩය ගැන කියනවා නම් හැඩය එන්නේ ආඹල එකින් එකට බද්ධ වෙලා යන්නේ. අංශු සැකස්ම චලනයට බද්ධයි. චලනය වෙන නිසා මොකද වෙන්නේ? හැඩය ගැන කතා කරනවා. ඝනයක අංශු චලනය වෙන්නේ නැහැ. එහෙනම් හැඩය නිශ්චිතයි. එතකොට මේ දෙන්නගේම හැඩය නිශ්චිත නැහැ. භාජනයේ හැඩය ගන්නවා කියලා ඔයාලට ලියා ගන්න පුළුවන්. නිශ්චිත නැත. නිශ්චිත නැත. ඕන්නම් මෙතන ලියා ගන්න සංගල වරහනක් දාලා භාජනයේ හැඩය ගනි. ඒ අඩංගු භාජනයේ හැඩය ගනි. right. මේකට කියන තව නමක් තියෙනවා. ගුරුත්වයේ බලපෑම. හැඩයට කියන තව නමක් තමයි මොකද්ද? ගුරුත්වයේ බලපෑම. දැන් ඝන ගත්තාම මේ බලන්න පෘෂ්ඨයෙන් උඩට ඉස්සිලා ඉන්නේ. දැන් මම ඝනයක් න මම ඉහළට ඉස්සවිලා තියෙන්නේ. ඒ ඇයි? මගේ අංශු අතර තියෙන ආකර්ෂණ මේ පල්ලෙහාට තියෙන ගුරුත්වාකර්ෂණ බලයට වඩා වැඩි. එහෙනම් අංශු අතර ආකර්ෂණ ගුරුත්වාකර්ෂණයේ අභිබවා යන නිසා පෘෂ්ඨයෙන් ඉහළට එසවිලා නිශ්චිත හැඩයක් සහිතව ඉන්න පුළුවන්. කවදාවත් පුළුවන් ද ද්‍රවයක් කොයි විදියට උස්සලා තියන්න? ද්‍රව කඳු නෑනේ කවදාවත්. ඝන කඳු තිබ්බට ඝන හැඩ උඩට ඉස්සිලා තිබ්බට ද්‍රවයක් උඩට ඉස්සිලා තියෙන්නේ නැහැ. ඒකට හේතුව ඒ අංශු අතර තියෙන ආකර්ෂණ ගුරුත්වාකර්ෂණයට වඩා අඩුයි. දැන් ඔයාලා කියතොට වීදුරුවක වාගේ දාලා ඒ වීදුරුව තියෙන්නේ වීදුරුවක ජලය දාපුවාම උඩට ඉස්සිලා තියෙන්නේ ජලාංශු අතර ආකර්ෂණයේ ගුරුත්වයට වඩා ප්‍රබල හින්දා නෙමෙයි. හරි? එහෙනම් මොහොම තියෙන්න එපයි. එහෙම තියෙන්නේ නැහැ. අර ජලය සහ වීදුරුව අතර තියෙන ආකර්ෂණ බලවල ප්‍රබලත්වය නිසා තමයි උඩට ඉසවීමක් සිද්ධ වෙන්නේ. හරි? ඊට පතුලක් තියෙනවා. පරිමාවක් තියෙනවා. එතකොට ගුරුත්වයේ බලපෑම කියලා කියන්න පුළුවන්. ඒතර මෙතන ලියනවා නම් ගැඹුරින් කියනවා නම් ගුරුත්වය අභිබවා යන ආකර්ෂණ ඇත. ගුරුත්වය අභිබවා යන ආකර්ෂණ ඇත. එම නිසා පෘෂ්ඨයෙන් ඉහළට එසවී ඇත. ගුරුත්වය අභිබවා යන ආකර්ෂණ තියෙනවා. ඒ හින්දා පෘෂ්ඨයෙන් ඉහළට එසවිලා තියෙනවා. හරි. ද්‍රව මොකද කියන්නේ? ගුරුත්වාකර්ෂණය ආකර්ෂණ වලට වඩා වැඩි. ඒතකොට ගුරුත්වයෙන් උඩට එසවිලා ඉන්න බෑ. ඒ හින්දා නිශ්චිත හැඩයක් නැහැ. හරි. මෙතන අංශු අතර ආකර්ෂණ ගුරුත්වාකර්ෂණයට වඩා දුර්වල වේ. හරි. අංශු අතර ආකර්ෂණ ගුරුත්වයට වඩා දුර්වල වේ. මෙයාලා ගැන මොකද කියන්නේ? ඔව් පුතේ අංශු අතර ආකර්ෂණ නම් දුර්වලයි. හැබැයි මේ හරියේ වායු නැද්ද? මේ උඩ අවකාශයේ වායු නැද්ද? මේ හරියේ තියෙනවා.
මේ තැන්වල වායු තියෙනවා. ඒ කියන්නේ ඒවා චලනය වෙනවා. ඒ වගේ චාලක ශක්තිය අර ගුරුත්වාකර්ෂණයට වඩා ප්‍රබලයි. කියන්නේ ගුරුත්වාකර්ෂණ බලය අභිබවා යන චාලක ශක්තියක් තියෙනවා. ඒ හින්දා ඒ වායු මේ ඉහළ වායුගෝලයේ බලා ගන්න පුළුවන්. නැත්තම් හිතන්නකෝ ගුරුත්වාකර්ෂණය එහෙම ප්‍රබල වුණා නම් මේ කියන්නේ ගුරුත්වාකර්ෂණයේ ප්‍රබල වෙලා අංශුන්ගේ චාලක ශක්තිය දුර්වල වුණා නම් වායු ඔක්කොම පල්ලෙහා. ඒතර අපිට ශ්වසනය කරන්නවත් බෑ. බිමට නැවිලා තමයි හුස්ම ගන්න වෙන්නේ. එහෙනම් වාසනාවකට වගේ වායු අංශු අතර තියෙන ආකර්ෂණය දුර්වල වුණාට ඒ අංශු වේගෙන් චලනය වෙනවා. ඒ චාලක ශක්තිය අර ගුරුත්වය අභිබෝල දැන් අපි උඩ පැන්නොත් අපි උඩට යනවනේ. ඒ කියන්නේ ඒ අවස්ථාවේ මම දෙන චාලක ශක්තිය ගුරුත්වය අභිබෝනවා. නමුත් ටික ටික යනකොට මොකද වෙන්නේ? මේක දුර්වල වෙලා අපි ආපහු එනවා. හැබැයි මූ නිරන්තරයෙන් චලනය වෙනවා. නිරන්තරයෙන් චලනය වෙන හින්දා ඌට ආපහු පල්ලෙහාට එන්න ඕන කමක් නැහැ. ගොඩාක් චාලක ශක්තිය වැඩි ඒවා. දැන් හයිඩ්‍රජන් වාගේ වායු වායුගෝලේ නැහනේ. අන නැති වෙන්න හේතුව. ගොඩක් චාලක ශක්තිය වැඩි කට්ටිය පෘථිවි ගුරුත්වාකර්ෂණ ශේෂ්ත්‍රය අභිබවාගෙන අවකාශයට නැත්තම් මේ අභ්‍යවකාශයට ගිහිල්ලායි තියෙන්නේ. ඒ හින්දා තමයි කුඩා ඉහළ වේග තියෙන කට්ටිය අපිට නැත්තේ. අපි තව ඉස්සරහට කතා කරමු. හරි? එහෙනම් මෙතන මොකද වෙන්නේ? අංශු ගුරුත්වාකර්ෂණය අභිබවා චලනය වේ. ඒ හින්දා මේ ඉහළ වායුගෝලයේ වායු අංශු තියෙනවා. අංශු ගුරුත්වාකර්ෂණය අභිබවා චලනය වේ. right. ඉතින් දැන් අපි ඕකෙන් වායු අවස්ථාව ගැන තමයි ගොඩක් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. හරි. ඉස්සරෝම ඔය මොනවත් කතන්දර ගොඩක් විද්‍යාඥයෝ දැනන් හිටියේ නෑ. එයාලා ඉස්සරෝම ඔය ඇහැට පේන්නේ නැති දේවල් අධ්‍යයනය කරන්න හැකියාවක් එයාලට තිබ්බේ නෑ. ඒ හින්දා ඇහැට පේන, දැයෙන ගති ලක්ෂණ තමයි එයාලා මුලින්ම අධ්‍යයනය කරේ. එයාලා දැක්ක මේ වායුවක් තියෙනකොට ඒ වායුවට පීඩනයක් ඇති වෙනවා. උෂ්ණත්වය කියන දේ තියෙනවා. උතන තියෙනවා තව එක ගුණයක් ගැන තියෙනවා. ඒකත් කතා කරමු. සම්පීඩිතාවය. තව එක ගුණයක් තියෙනවා සම්පීඩිතාවය. සම්පීඩිතාවය කියන්නේ මොකද්ද? බලය යොදලා පරිමාව අඩු කරන්න තියෙන හැකියාවට තමයි අපි කියන්නේ සම්පීඩිතාවය. අපි දන්නවනේ මේ ඝනයක් සම්පීඩනය කරන්න අමාරුයි. ද්‍රවයකුත් අමාරුයි. හැබැයි වායුවක හිස් අවකාශ වැඩි නිසා වායුවක් හොඳින් සම්පීඩනය කරන්න පුළුවන්. එහෙනම් වායුවක සම්පීඩිතාවය ඉතා ඉහළයි. මෙයාලගේ හිස් අවකාශ අඩු නිසා සම්පීඩනය කළ නොහැකි. එතකොට ද්‍රව ඝන ද්‍රව සම්පීඩනය කළ නොහැකි. මොකද සම්පීඩනය කියන්නේ? සම්පීඩනය කියන්නේ බලය යොදලා පරිමාව අඩු කරන්න තියෙන හැකියාව. බලය සම්පීඩිතාවය කියන එතන ලියා ගන්න. බලය යොදා පරිමාව අඩු කරන්න තියෙන හැකියාවට තමයි කියන්නේ මොකද්ද? සම්පීඩිතාවය. හරි. එතකොට ඝන ද්‍රවවල හිස් අවකාශ අඩු නිසා සම්පීඩනය කළ නොහැකි. වායුවක හිස් අවකාශ ඉතා ඉහළ නිසා වායුව සම්පීඩනය කළ හැකි. මොකද අංශුවට සාපේක්ෂව හිස් අවකාශයේ ගොඩක් වැඩි. හරි. අංශුවට සාපේක්ෂව හිස් අවකාශයේ ගොඩක් වැඩි හින්දා ලේසියෙන්ම සම්පීඩනය කරන්න පුළුවන්. මම මේ ප්‍රැක්ටිකල් කියන ඒවා හිතන්න කරනවා කියලා හිතන්න. මම ගන්නවා U නලයක්. කියනකොට මවා ගන්න පුළුවන් වෙන. කියන්නේ වීදුරු වලින් හදපු මේ වගේ U හැඩයට තියෙන නල තමයි U නල කියලා කියන්නේ. හරිද? එතන U නලයට වතුර පුරවනවා. වතුර පුරවලා බැලුන් එකක් පුම්බලා මේ විදිහට බැලුන් එකක් පුම්බලා මේ පැත්තෙන් ඇඟිල්ල තියලා මේ බැලුන් එක ගෙනල්ලා මෙතනට සම්බන්ධ කරනවා. මොකද වෙන්නේ? මේ ජල කඳ මේක අතරින් මේ ජල කඳ ටික ටික උඩට ඉස්සෙනවා අපේ. ඒ ජල කඳ උඩට ඉස්සුවේ කවුද? මේ මෙතනින් යොදන තෙරපුම වගේ. මේක අතහැරියොත් එම් මෙතනින් වතුර උඩට විදිනවා. ඒ කියන්නේ වායුව විසින් තෙරපුමක් යොදනවා. තෙරපුම කියන්නේ පීඩනය. මොකක් නිසාද දන්නේ නැහැ.
වායුව විසින් පීඩනයක් ඇති කරනවා. ඊළඟට වායුවට මේ පරිමාවක් තියෙනවා. වායු අංශු වලට උෂ්ණත්වයක් තියෙනවා. ඇතුලේ අංශු ප්‍රමාණයක් තියෙනවා. මේ ඔක්කොම අපි පද්ධතියම සලකලා මුළු පද්ධතියම සලකලා ඉදිරිපත් කරපු ගුණ. මම හෙව්වේ නෑනේ අංශුවක මේකේ තියෙන වායුව අංශුව ගැන හෙව්වේ නෑනේ මම. මුළු පද්ධතියේ විසින්ම තෙරපුමක් යොදනවා පීඩනයක් යොදනවා කියලානේ කිව්වේ. අන්න ඒ වගේ පද්ධතිය සමස්තයක් ලෙස සලකලා ඉදිරිපත් කරන ගුණ තියෙනවා නම් ඒ ගුණවලට අපි කියනවා මහේක්ෂ ගුණ. එතකොට වායුවක වැදගත් වෙන මහේක්ෂ ගුණ 4ක් තියෙනවා. එක පීඩනය, පරිමාව, වායුවේ පරිමාව, ඊළඟට උෂ්ණත්වය, අංශු ප්‍රමාණය. හරිද? වගුව වහන්න අංශුවක් ගැන සලකලා ඉදිරිපත් කරන ගුණ තියෙනවා නම් අංශුවක චලනය, අංශුවක ගමන් මාර්ගය, ඒ අංශු මට්ටමින් සලකලා ඉදිරිපත් කරන ගති ලක්ෂණ තියෙනවා නම් ඒවට අපි කියන්නේ අන්වීක්ෂීය ගුණ. පද්ධතිය සමස්තයක් විදියට සලකලා යම් කිසි ගති ලක්ෂණයක් ඉදිරිපත් කරනවා නම් ඒකට අපි කියන්නේ මහේක්ෂීය ගුණ. ලියන්න පද්ධතිය සමස්තයක් ලෙස සලකා ඉදිරිපත් කරන ගුණ මහේක්ෂ ගුණ ලෙස හඳුන්වයි. පද්ධතිය සමස්තයක් ලෙස සලකා ඉදිරිපත් කරන ගුණ මහේක්ෂ ගුණ ලෙස හඳුන්වයි. අංශු මට්ටමින් සලකා ඉදිරිපත් කරන ගුණ අන්වීක්ෂීය ගුණ ලෙස හඳුන්වයි. හරි. දැන් ඔය බලමු මැත්ස් කරන අයත් ඉන්නවනේ අපි අහලා බලමු. මැත්ස් කරන කෙනෙක්ගෙන් හරි. අනිත් අය අහගන්න ඔයාලගෙනුත් එක්ක වගේ තමයි අහන්නේ. දැන් ඔන්න අන්වීක්ෂීය ගුණ. මේකත් ලියමුකෝ. වායු පද්ධතියක වැදගත් මහේක්ෂ ගුණ 4ක් ඇත. අංශු ප්‍රමාණය සාමාන්‍යයෙන් මයින්නේ මොකෙන්ද? පදාර්ථ ප්‍රමාණය මයින්නේ මොනවෙන්ද? මවුල වලින් මයින්නේ. අංශු ප්‍රමාණය ඊළඟට උෂ්ණත්වය පීඩනය හා පරිමාව. දැන් ඒ කාලේ හිටපු විද්‍යාඥයෝ ඔය ಗುಣ 4ම එකපාර අධ්‍යයනය කරන්න බැරි නිසා ඒ ಗುಣ 4 දෙකක් නියත කරනවා, එකක් වෙනස් කරමින් අනිකට මොකද වෙන්නේ කියලා බලනවා. ඔන්න ඔය විදිහට තමයි යෝක අධ්‍යයනය කරේ. හරි. මට මැත්ස් කරන අපි ගමු කවුද මැත්ස් කරන්නේ? අපි ඇවිල්ලා ඒසානි චේතනා මැත්ස් කරන්නේ. ඒසානි චේතනා මට කියන්න බාන්න. හරි. ප්‍රස්ථාරයක අනුක්‍රමණය යනු කුමක්ද? පාඩම කරගෙන යන්න සහ ඔයාලට මේක භෞතික විද්‍යාව වගේ ප්‍රශ්න වලටත් ඉතා වැදගත්. ඉහළ ගණයේ බහුවර්ණයක් ගොඩ දාන්නත් ඉතා වැදගත්. මේ පාඩම් අස්සේ හැමතිස්සෙම තියෙනවා මේ බහුවර්ණ වලට අදාළ පොයින්ට්. හරි. ඒතකොට ඒ වගේ හොඳට ග්‍රහණය කරගන්න ඒ සාමාර්ථයක් ඉහළ එකක් ගන්න බලාපොරොත්තු වෙනවා. හරි. ඒසානි චේතනා මට කියන්න මං අහන්නේ ප්‍රස්ථාරයක අනුක්‍රමණය යනු කුමක්ද? අනුක්‍රමණය කියන්නේ මොකක්ද? y සමානයි mx ධන c වගේ ප්‍රස්ථාරයක් ගත්තොත් අනුක්‍රමණය විදිහට අපි සලකන්නේ ඒකේ m ඒ කියන්නේ
හරියට ඔයා කියන්නේ. එහෙම අවුලක් නැහැ. ඔයා කියන්නේ. M ඒ කියන්න ඉතින්. ඔයා හිතන් ඉන්නේ කියන්න. කමන්නේ. අනේ ඔන්න බෑ වගේ. එහෙම කවුරුත් අහගෙන ඉන්නවා කියලා හිතන්න එපා කියන්න. මැස්නේ කරන්නේ. අපි ආමු නිපුණි. නිපුණි. එයත් මැස් කරන්නේ. නිපුණි මට කියන්න බෑන් ප්‍රස්ථාරයක අනුක්‍රමණය යනු කුමක්ද? නිපුණි චමෝද්‍යා. දැසිත එහෙම කරලා නැත් තියන්නේ. ප්‍රස්ථාරයක අනුක්‍රමණයක් යනු කුමක්ද? y කණ්ඩාංක වෙනස බෙදීම x කණ්ඩාංක වෙනස. y කණ්ඩාංක අතර වෙනස බෙදීම x කණ්ඩාංක අතර වෙනස. පිළිගන්න පුළුවන්. අය සඳුනි නැද්ද සඳුනි? ඉන්නවා සර්. ආයෙන කියන්න බාන්න ඔබගේ මැත්ස් දැනීමෙන් කියන්න බාන්න ප්‍රස්ථාරයක අනුක්‍රමණය යනු කුමක්ද? y කණ්ඩාංක වෙනස බෙදීම x කණ්ඩාංක වෙනස. මැතමැටික්ස් නේ. කම්බයින් මැත්ස් ඒ. හරි. අනිත් අයගෙන් අහලා තේරුමක් වෙන්නේ නැහැ එතකොට. ඒ උත්තරේ මට හම්බෙන්නේ නැහැ. එතකොට අනුක්‍රමණයක් කියලා එකක් තියෙන්නේ y සමානයි mx ධන c. දැන් ඔයාලා y සමානයි mx නේ. එතකොට අනුක්‍රමණය මේක කියනවනේ. y සමානයි mx ධන c ආකාරයේ ප්‍රස්ථාර. එතකොට අනුක්‍රමණය කීයද? මේකනේ. ඒ කියන්නේ ඔයා y සමානයි 2x නම් දැන් ඒකේ අනුක්‍රමණය කීයද? 2යි. y සමානයි 3x ධන 4 නම් ඒකේ අනුක්‍රමණය කීයද? 3යි. ඔන්න ඔය විදිහට ගන්නවා. හොඳට අහගන්න. හරි. එතකොට සරල රේඛීය ප්‍රස්ථාරවලට විතරද අනුක්‍රමණයක් තියෙන්නේ? වක්‍ර ප්‍රස්ථාරවලට අනුක්‍රමණ නැද්ද? ඔන්න පළවෙනිම එක. මේක වෙනම කොල්ලයක සටහන් කරගන්න. හරිද? නෝට් එකක් දෙන්න විදියක් නැහැ. ඔයාලා මේක සටහන් කරගන්න. හරි? මම කතා කරමු. එතකොට සරල රේඛීය ප්‍රස්ථාර. ඒ කියන්නේ y සමානයි mx ධන c කියන පුතේ අන්තක්ඛණ්ඩයක් තියෙන ප්‍රස්ථාර. y සමානයි mx කියන්නේ මූලය හරහා යන ප්‍රස්ථාර. එතකොට මේ වර්ග දෙකට විතරද අනුක්‍රමණයක් තියෙන්නේ. මේ වගේ වක්‍ර ප්‍රස්ථාරයක් ආවොත් ඒකට අනුක්‍රමණයක් නැද්ද? ඕවට අනුක්‍රමණ නැද්ද? තියෙනවා. ඊළඟට අනුක්‍රමණය යනු කුමක්ද කියලා ඇහුවොත් මොකද්ද දෙන උත්තරේ? මේක ගැන පස්සේ බලමුකෝ. ඒතර අනුක්‍රමණය කියපුවාම නියම අර්ථ දැක්වීමට යන්න කලින් අපි මෙයාලා කියපු අර්ථ දැක්වීමට යන්කෝ. ඔයාලා O level වල දැනගෙන හිටපු අනුක්‍රමණයට යන්කෝ. එතකොට මෙන්න මෙහෙම ඇඳපු ප්‍රස්ථාරයක මේ ඛණ්ඩාංකේ මූලය හරහා යන්න ඕනේ නැහැ. එහෙම එකක් නෑ. සරල රේඛාවක් කියලාත් ගමුකෝ ඈ. එතකොට මෙතන ඛණ්ඩාංකය x1 2.3 කියන්නකෝ. ඉතා වැදගත් ඈ. මේක හිතන්නකෝ 3.5 කියලා. එහෙනම් දැන් අපි ඔය අපේ ගණිතය හදාරන සිසුන් කියපු විදියට මේකේ y කණ්ඩාංකය 5 මේකේ y කණ්ඩාංකය 3. එහෙනම් 5න් අඩු කරනවා 3ක් 3න් අඩු කරනවා ඒ අඩු කරපු විදියටම 3න් අඩු කරනවා 2ක්. එතකොට ඔන්න අනුක්‍රමණය එනවා කීයක්ද? 2 බෙදීම 1 2යි. එහෙනම් මේ ප්‍රස්ථාරයේ අනුක්‍රමණය 2යි. හරි? ඔන්න මම තව චුට්ටක් මේක ඇතුළට එබිලා බලනවා. මෙන්න මෙතන වෙනස නේද? මේ පාදයේ වෙනස නේද? 5 අඩු කිරීම 3 කියලා ගත්තේ. මේ y කණ්ඩාංක වෙනස විදියට ගත්තේ මේ පාදයේ නේද? x කණ්ඩාංක අතර වෙනස විදියට ගත්තේ මේ පාදයේ නේද? එතකොට මේක සරල රේඛාවක් නම් මේ කෝණය θ නම් මේ කෝණයත් කීයද? θ. මේ මොන පාදයේද? සම්මුඛ පාදේ. මේ මොන පාදයේද? බද්ධ පාදේ. එතකොට සම්මුඛ පාදයේ බෙදපුවාම බද්ධ පාදයෙන් මොකක්ද දෙන්නේ? tan. එතකොට මේ හොයලා තියෙන්නේ tan θ. x අක්ෂයේ ධන දිශාවත් සමග සාධන කෝණේ tan අගයට තමයි කියන්නේ
ගණිතමය විදියට අනුක්‍රමණය කියලා. යම් ප්‍රස්ථාරයක් x අක්ෂයේ ධන දිශාවත් සමග මේකම තමයි. ඔයාලා කියපු එකම තමයි x y ඛණ්ඩාංක අතර වෙනස බෙදීම x ඛණ්ඩාංක අතර වෙනස කියන එකම තමයි මම කියන්නේ මොකද්ද? x අක්ෂයේ ධන දිශාවත් සමග සාධන කෝණේ tan නගයට තමයි කියන්නේ අනුක්‍රමණය. එතකොට අර අපි කතා කරපු ඒවට අනුක්‍රමණයක් නැද්ද? අර වක්‍රයන්දේ ඒවට අනුක්‍රමණ නැද්ද? තියෙනවා. ඉතින් බලන්න මොකද වෙලා තියෙන්නේ. මෙහෙම යන ප්‍රස්ථාරේ මේ අනුක්‍රමණය වලට පේනවා මේ ඇලේ එන්න වෙනස් වෙලා. ඇලේ ඒකාකාර නැහැ. ඒක මොහොතින් මොහොත වෙනස් වෙලා. වෙනස් වෙන්නේ වැඩි වෙලාද අඩු වෙලාද? එන්න වැඩි වෙලා. නේ? එතකොට tan නගේ එතකොට මේකේ අනුක්‍රමණය කියලා එකාගයක් කියන්න බෑ පුතේ. දැන් මේකේ y සමානයි 2x ධන 3 සරල රේඛාවක් ඒකේ අනුක්‍රමණය 2යි කියලා කියන්න පුළුවන්. හැබැයි මේකේ අනුක්‍රමණය හැමදාම 2 වෙන්නේ නැහැ. ඒක මොහොතින් මොහොත වැඩි වෙලා. මේකට එතකොට තියෙන්නේ වැඩිවන අනුක්‍රමණයක් සහිත ප්‍රස්ථාරය. ආයි කියන්නේ ප්‍රස්ථාරික අනුක්‍රමණය වෙනස් වෙනවා නම් ඒක වක්‍ර ප්‍රස්ථාරයක්. ඕක මේක ප්‍රවේගය නම් ඔය ඇග්‍රි කරන අය නම් චුට්ටක් තේරෙන්නේ නැතුව මේක ප්‍රවේගය නම් මේක කාලය නම් අනුක්‍රමණය කියන්නේ ත්වරණය. ඒතර මේක වැඩිවන ත්වරණයක්. වැඩිවන ත්වරණයක් පෙන්ලා තියෙන්නේ. මේ ඒකාකාර ත්වරණයක් එතකොට නේ. අන්නේ විදියට. එතකොට මේකේ අනුක්‍රමණය වැඩි වෙනවා. මට ගණිතමය පැත්ත ඕන නිසා මම එච්චර දුර යන්නේ නැහැ. එතකොට මේක වැඩි වෙන අනුක්‍රමණයක් තියෙනවා. ඔන්නෝමයි බ්‍රේන් කැපැසිටි එක වැඩි කරගන්න. මේ මොහොතේ අත්‍යවශ්‍යම දේ. ආයේ හොක් ගාලා කටපාඩම් කරන්න හදන්න එපා. තේරුම් ගන්න උත්සාහ කරන්න. එතකොට ප්‍රස්ථාරයක අනුක්‍රමණය කියන්නේ සරලව කියනවා නම් y ඛණ්ඩාංක වෙනස බෙදීම x ඛණ්ඩාංක අතර වෙනස. හරි. එතකොට ඒක ගැඹුරින් කියනවා නම් x අක්ෂයේ ධන දිශාවත් සමග සාධන කෝණේ tan අගය. කෝණයේ සුළු කෝණයක් නම් tan අගය ධන අගයක් එන්නේ. කෝණය මහා කෝණයක් නම් ඍණ tan අගයක් එන්නේ. එතකොට තියෙන්නේ ඍණ අනුක්‍රමණයක්. ඒ කියන්නේ මේ ප්‍රස්ථාරය මෙහෙම යනවා නම් තියෙන්නේ මේ ප්‍රස්ථාරය මෙහෙම යනවා නම් තියෙන්නේ ඍණ අනුක්‍රමණයක්. x අක්ෂයේ ධන දිශාවත් සමග සුළු කෝණයක් හැදුවොත් අනුක්‍රමණය ධනයි. x අක්ෂයේ ධන දිශාවත් සමග මහා කෝණයක් හැදුවොත් අනුක්‍රමණය ඍණයි. ඊළඟට මේ වගේ අනුක්‍රමණය වෙනස් වන තැනකදී අපිට අනුක්‍රමණ එකක් කියලා කියන්න බෑ. ඒතකොට අපිට අදාළ ලක්ෂයක් දීපුවාම ඒ ලක්ෂයට ස්පර්ශකයක් ඇඳලා අන්න ඒකේ අනුක්‍රමණය තමයි අපි ගන්න. දැන් මෙතන අනුක්‍රමණය ඕනනම් මොකද කරන්නේ? මෙතනට ස්පර්ශකයක් ඇඳලා ආන් ඒකේ තමයි අනුක්‍රමණය ගන්න ඕනේ. පැහැදිලිද? එහෙනම් දැන් ඔය වෙන පාටකින් ලියා ගන්න. ප්‍රස්ථාරයක අනුක්‍රමණය ඉතා වැදගත්. හරි මම මේ කියලා දෙන එක කටපාඩම් නම් කරන්න යන්න එපා පුතේ. කටපාඩම් කරොත් නම් තේරෙන්නේ නැහැ. ප්‍රස්ථාරයක අනුක්‍රමණය ලියන්න මෙන්න මේ ලියන්න. y ඛණ්ඩාංක අතර වෙනස හා x ඛණ්ඩාංක අතර y ඛණ්ඩාංක අතර වෙනස හා එපා y ඛණ්ඩාංක අතර වෙනස x ඛණ්ඩාංක අතර වෙනසට දරන අනුපාතය. හරි මේ රූපේ ඇඳ ගන්නටක් ගාලා මේ රූපේ මේ එහෙම ඕනේ රූපේ ඇඳ ගන්න මාක් කරගන්න. එය x අක්ෂයේ ධන දිශාවත් සමග සාධන කෝණේ x අක්ෂයේ ධන දිශාවත් සමග සාධන කෝණේ tan අගය ලෙසද හැඳින්විය හැකිය.
x අක්ෂයේ ධන දිශාවත් සමග සාධන කෝණේ tan අගයේ ලෙසද හැඳින්විය හැකිය. වෙනම x අක්ෂයේ ධන දිශාවත් සමග සුළු කෝණයක් සාදයි නම් අනුක්‍රමණය ධනයි. විලෝමයත් හරිය. අනුක්‍රමණය ධන නම් සුළු කෝණයක් හදනවා දෙපැත්තටම. විලෝමයත් හරි. x අක්ෂයේ ධන දිශාවත් සමග සුළු කෝණයක් හදනවා නම් අනුක්‍රමණය ධනයි. මොකද tan අගේ එතකොට ධන වෙනවා. x අක්ෂයේ ධන දිශාවත් සමග මහා කෝණයක් සාදයි නම් අනුක්‍රමණය ඍණ වේ. මේ ඉස්සරහට දින හැම පාඩමකටම මේ ප්‍රස්තාර වැදගත් වෙනවා. right මේකක් ගමු. ඔහොම යනවා කියමු. මේක x1 කියමු. මේක y1 කියමු. මේක x2 කියමු. මේක y2 කියමු. එහෙනම් මේ ප්‍රස්ථාරයේ අනුක්‍රමණය මේක සරල රේඛාවක් නිසා අනුක්‍රමණය නියතයි. මම මෙතන ලියනවා. සරල රේඛාවක් ඒ කෝණය වෙනස් වෙන්නේ නැහැ නේ පුතේ. කෝණය එකමනේ. කොතනින් මැන්නත් ඔය එකම කෝණය එන්නේ. ඇලේ එකයි. ඇලේ එකයි නම් සරල රේඛාවක් නම් අනුක්‍රමණය නියතයි. සරල රේඛාවක් ඇලේ නියතයක් එහෙනම් අනුක්‍රමණය නියතයි. අනුක්‍රමණය නියතයි. එතන මෙතන කොහොමද y කණ්ඩාංක අතර වෙනස එන්නේ? y2 ඍණ y1 x2 ඍණ x1 ඔන්න ඔය විදිහට. එතන මේක තව විදිහට ලියන්න පුළුවන් මේ කෝණය θ නම් එතන ලියන්න පුළුවන් tan θ. හරි. ලියගන්න ඕනේ. හරි. අපි හිමින් කරයියන් හරි. මොකද ෆිසිකල් අපි මේ පාඩම් දැන් කරමින් යන්නේ ආය ඔක්කොම පේපර් උත් කරලා සුපිරිම තැනට එනකම්ම කරනවා. එහෙම කරලා තමයි අපි පාඩම ඉවර කරන්නේ. මොකද අපිට ආයේ කාලයක් ගැන හිතන්න බෑ. පේපර් කරන්න වෙන මේ ඒ හින්දා පොඩි හරි ගැටලුවක් තිබ්බොත් අද අධ්‍යයනය කරා හොඳට බැලුවා මේ සතිය ඇතුළත අහන්න ඕනේ. මම අර එක දිගට මට ඕනනම් කරයි යන්නත් තිබ්බා. තමාරු කියනවනේ මේක කරන්නේ නැහැ හරියට එහෙම අනම්මනම් අහන්න ඕනේ නෑනේ. අර පැය 4-5ක් වුණත් එක දිගට කරන්න පුළුවන්. කරන්නේ නැත්නම් ඔයාලා ගැන හිතලාමයි. හරි. ඊළඟ එක ප්‍රස්ථාරයේ වක්‍රයක් වුණත් අනුක්‍රමණ තියෙනවා. හැබැයි එකක් නෙමෙයි. එතකොට අනුක්‍රමණය නෙමෙයි. එතකොට අනුක්‍රමණ ගොඩයි. එතකොට මෙතන ලියන්න. වක්‍ර ප්‍රස්ථාරයකට නම් අනුක්‍රමණ ගොඩක් තියෙනවා. එතකොට මොකද කරන්නේ? එතකොට ඉතින් අපිට පුළුවන් දෙන ලක්ෂයක් පෙන්නුවොත් එයා. මේ මෙතන හොයපන් අනුක්‍රමණය කියොත් අපි මොකද කරන්නේ? එතනට ස්පර්ශකයක් ඇඳලා මගේ ස්පර්ශ උන්නේ. ඉඳලා ඒකේ tan අගේ tan θ නැත්නම් x කණ්ඩාංක අතර වෙනසක් y කණ්ඩාංක අතර වෙනසෙන් බෙදලා අනුක්‍රමණයක් හොයනවා. එතන අනුක්‍රමණය නෙමෙයි මෙතන එක. ඒක මොහොතින් මොහොත වෙනස් වෙනවා. තුලිතර ලියන්න. වක්‍ර ප්‍රස්ථාරයක වක්‍ර මේක දැන් වැඩි වෙනවා මේ ඇලේ වැඩි වෙන ඔක කටපාඩම් කරන දෙයක් ඇලේ වැඩි වෙනවා. ඇලේ වැඩි වෙනවා නම් මොකද වෙන්නේ? කෝණය වැඩි වෙනවා කියන්නේ අනුක්‍රමණය වැඩි වෙනවා. ඔක අනිත් පැත්තට ගියා නම් මෙහෙම ගියා නම් කෝණය එන්න අඩු වෙලා. ඒතර අනුක්‍රමණය අඩු වෙන තොරණේ. ඔව්. යන්න වක්‍ර ප්‍රස්ථාරයක් නම් ඒ අනුක්‍රමණය මොහොතින් මොහොත වෙනස් වේ. එවැනි අවස්ථාවක කියන අනුක්‍රමණය නියත නොවේ. එවැනි අවස්ථාවක දී ඇති ලක්ෂයක
දී ඇති ලක්ෂයක අනුක්‍රමණය සෙවීමට අදාළ ලක්ෂයට ස්පර්ශකයක් ඇඳ එහි අනුක්‍රමණය ගත යුතුය. අරක පෙන්නන්න. මේක වැඩි වෙන අනුක්‍රමණයක්, මේක අඩු වෙන අනුක්‍රමණයක්. වැඩි වෙන අනුක්‍රමණ, අඩු වෙන අනුක්‍රමණ. ලියා ගන්නකො. හරි. මේක තියෙනවා මං අනිත් ටික මකනවා මට ඕන නිසා. හරි. හරි. හොඳයි අහන ප්‍රශ්නයක්. හැබැයි පුතෝ බැරි වුණොත් නම් මේක නම් මේ පරණ එකක් අහන්නේ. ඇයිලා මට කියන්නකෝ ඉමාසා සසිනි. ඉමාසා සසිනි. ඔව් සර්. අන්න හරි. මට කියන්න පුතේ සාන්ද්‍රණය යනු කුමක්ද? ඒකක පරිමාව තුළ මවුල ඒකක පරිමාවක් තුල මවුල. සාන්ද්‍රණය හොයන සමීකරණය මොකක්ද? C සමානයි n බෙදීම v මෝල් ප්‍රමාණය බෙදීම පරිමාව. අන්න හරි. C සමානයි n බෙදීම v. ප්‍රශ්න අහනවා අනිවාර්යෙන් පාඩම් නොකර එන්න එපා. පහක් නවත්තනවා අනිවාර්යෙන් ඈ. ලබන සතියේ ඉරිදා ඉඳන් උදේ පාඩම් කරලා එන්න. ඉරිදා පන්ති ඉරණත් එක්කම 5 දිනක්ව නවත්තනවා. නම් කියන 5 දිනා ඉන්න ඕනේ. ඒ 5 දිනාගෙන් ප්‍රශ්න අහනවා. පාඩම් නොකර එන්න එපා. ඊට පස්සේ ගෙදරට මම මේ 5 දිනා හම්බෙන්නත් එනවා. මොකද දැන් වැඩි බර දෙන්නේ 2022ට 21 වැඩ ඉවරයිනේ 22. මට අඩුම ඒ සාමාර්ථ 20ක්වත් ඕනේ 30න්. තනි එක්කෙනා පස්සෙන් හරියනවා මම. දැන් මට ආරංචි කීපයක් ඇවිල්ලා තියෙනවා. වැඩ කරන වැඩපිළිවෙල ගැන. හරි. මෙන්න මෙතෙන්ට පොඩ්ඩක් ආයෙ සම්බන්ධ වෙන්න බය වෙන්න එපා. C සමානයි n බෙදීම v. හැමෝම කියවන්න මේක. ඕන කෙනා හොඳට එන්න මේකට. එතකොට වැඩේ ලේසි. C සමානයි n බෙදීම v. නැත්තම් මම මේ පැත්තේ ඉඳන් කෑ ගහනවා විතරයි. ඔයා විනෝදයක් කරගන්න එපා මේක. එතකොට ඒකක පරිමාවක මවුල ගාන සාන්ද්‍රණය. හරිද? ඒ කියන්නේ ඉර යටට යන කෙනා ඒකකයක් වෙනවනේ. දැන් ඝනත්වයේ. ඔයාලා ඔය නිකම්ම කියනවනේ. ඒකක පරිමාවක ස්කන්ධය. නෑ හොඳට හිතන්න. ඝනත්වය කියන්නේ මොකද්ද? ස්කන්ධය බෙදෙනවා පරිමා. ඒ කියන්නේ හැමතිස්සෙම පරිමාවේ ඒකකයකට. පරිමා ඒකකයකට තියෙන මවුල හොයනවා. ඒ කියන්නේ ඒකකය හැමතිස්සෙම යටට යනවා. ඔබට දන්න දෙයින් නොදන්නා දෙයට යන හැටි. ඒතර අනුක්‍රමණය ඔබට තව විදියකට කියන්න පුළුවන්. y කණ්ඩාංක අතර බෙදීම x කණ්ඩාංක අතර වෙනස කියලා ඔයාලට කියන්නත් පුළුවන්. කෙනෙකුට මේක tan අගය කියලා සුද්ධ ගණිතයෙන් කියන්නත් පුළුවන්. තව කෙනෙකුට කියන්න පුළුවන් x ඒකක x අතර වෙනස නෙමෙයි තියෙන්නේ. x වල වෙනස මෙතන තියෙන්නේ. ඒතකොට ඉර යට නේද එයා ඉන්නේ. ඒතකොට එයා ඒකකයක් වෙලා නේද? ඒකක පරිමාවක මවුල සාන්ද්‍රණය හැමතිස්සෙම ඒකකයක් වෙන කෙනා ඉර යටට යනවා නම් අපි මේකට කියනවා නම් ඒකක පරිමාවක තියෙන මවුල ගාන සාන්ද්‍රණය කියලා මට කියන්න පුළුවන් x වල ඒකක වැඩිවීමකට. ඒ කියන්නේ මේ අක්ෂයේ දිගේ එකක් වැඩි වෙනකොට මෙහාට එකක් වැඩි වෙනකොට y කොච්චරක් වැඩි වුණාද?
ආර්ථික විද්‍යාව වගේ විෂයකදී අන්න ඒ විදිහේ එකක් තමයි කරන්නේ. එයලා තෑන්නගේ කියන්නේ සුද්ධ ගණිතය. මේක මෙලෝ රහක් නැති උන්ගේ විදිය. x කණ්ඩාංග අතර වෙනස බෙදීම. ආර්ථික විද්‍යාව වගේ ඊටත් වඩා රහක් නැති උන්ගේ ඉතින් අර විදියටත් ඒකක විදියට කියනවා. ඔය තුනම තරන් ඉන්න එක තමයි නියම වැඩකාරය. ඒක තමයි සයන්ස් කියන්නේ. හරි? එතකොට x වල ඒකක වැඩිවීමකට y වල වැඩිවීම විදියටත් අනුක්‍රමණය කියන්න පුළුවන්. ආම් බලන්න ඔයාලා දන්න දෙයින් තමයි හදාගත්තේ. කාටද කියනකොට හිතන්න ඕනේ මම කියලා දීලා තියෙනවා ගණනේ පාඩමේදී බෙදෙනවා කියලා කියන්නේ ඒකකයක් වෙනවා කියන්නේ බෙදෙනවා කියන එක. එහෙනම් x වල ඒකක වැඩි වෙනකොට එකක් වැඩි වෙනකොට y කොච්චරක් වැඩි වුණාද කියන එක තමයි තව විදියකට අනුක්‍රමණය. මේකත් ලියගන්න. x වල ඒකක වැඩිවීමකට x වල ඒකක වැඩිවීමකට y වල වැඩිවීම අනුක්‍රමණය ලෙස හඳුන්වනු ලැබේ. right. O level වල maths වලට ඒ ඇත්තේ ඔක්කොටම නේද? ඒ සාමාර්ථය අම්මලා තාත්තලාත් ඔය අහගෙන ඉන්නවා නම් හොඳයි. මම ওই පන්ති කරනකොට ඔය ළඟින් අම්මලා තාත්තලාත් වාඩි කරගන්න. එතකොට ඔබගේ දරුවාගේ ඒ නමේ සාමාර්ථය ගත දරුවාගේ බුද්ධිමත්භාවය එහෙම බලා ගන්න පුළුවන්. අම්මලා හැම හිතයිනේ අපේ දුව නම් පාඩම් කරනවා අම්මෝ කියලානේ. ඒ පාඩම් කරන හැටි තමයි පොත නිකම්ම කියෝ හිටියා කියලා මේ පාඩම් වෙන්නේ නැහැ. ඒක නෙමෙයි පාඩම් කරනවා කියන්නේ. පාඩම් කරනවා කියන්නේ විභාගයේ අන්තිම මාස දෙකේ විතර කරන වැඩ. ඔය දුවලා හරි මෝඩයෝ පුතාලත් එක්කලම. ඔක ටික ලවුඩ් ස්පීකර් දාලා තියන්න ඇහෙන්න ගෙදරට. සල්ලි කණ්ඩ ඉපදිච්චේ. සමාධි ඉඳුවරි. හරි. මට ඔයා පුතා කියන්න අනුලෝම සම්බන්ධයක් යනු කුමක්ද? එකක් වැඩි වෙනකොට හරි හරි ඔයාගේ කියන්නේ අනිත් එකත් වැඩි වෙනවා. උදාහරණයක් නිකන් ඔයා දන්න එකක්. මේ එදිනෙදා ජීවිතයේදී හම්බෙන උදාහරණයක්. එහෙම එකක් නෑ. හා මට කියන්න ප්‍රතිලෝම සම්බන්ධය වැඩි අමාරුයි දාන්න ඕනේ. ප්‍රතිලෝම සම්බන්ධයක් කියන කුමක්ද? එකක් වැඩි වෙනකොට අනික අඩු වෙනවා. එකක් වැඩි වෙනකොට අනික අඩු වෙනවා. හා. බලමු ඊට වඩා වෙනස් උත්තර අපි තියෙන ළමයි ඉන්නවද කියලා. රශ්මි නවෝදයා ඉන්නවනේ නැද්ද? බය වෙන්න එපා. රශ්මි නවෝදයා මට කියන්නකෝ අනුලෝම සම්බන්ධයක් කියන කුමක්ද කියලා. එක් රාශියක් වැඩි වෙද්දී අනිත් රාශියත් වැඩි වෙන එක. එක් රාශියක් වැඩි වෙද්දී අනිත් රාශියත් වැඩි වෙන එක. හරි. හරියගේ උත්තරේමනේ. ප්‍රතිලෝම සම්බන්ධයක් කියන්නේ. එක් රාශියක් අඩු වෙද්දී අනිත් එක වැඩි වෙනවා. එකක් අඩු වෙනකොට අනික වැඩි වෙනවා. ඒ අරින්ද අය වෙනේවා තියෙනව නැද්ද? සර්ලා මේ මොනවා අහනවද වන්ද බාලාංශ ප්‍රශ්න අපෙන් අහනවා නැද්ද? හරි. මේ බලන්න. කඩේක පොත් විකුණනවා කියන්නේ. පොත් මිල. පොතක් රුපියල් 20යි. පොත් දෙකක් රුපියල් 40යි. පොත් හතරක් ගත්තොත් රුපියල් 80යි. පොත් 10ක් ගත්තොත් රුපියල් 200යි. හරි? තව කඩේක පොත් විකුණන දැන් ලොකු තොග කඩයක් කියලා හිතමුකෝ. එයාලත් පොත් එකක් ගත්තොත් 20ට තමයි දෙන්නේ. දෙකක් ගත්තොත් 40ම තමයි. එතන ඉඳන් වැඩි වෙන පොතකට එයාලා ඩිස්කවුන්ට් දෙනවා. පොත් හතරක් ගත්තාම මේ මිනිස්සයන් ගන්න රුපියල් 70යි. පොත් 10ක් ගත්තොත් ඒ මිනිස්සයාගෙන් එයාලා ගන්නේ 150යි. දැන් ඔයාලා කියන විදියට කමන්නේ. ඔයාලගේ අර ඔළුවේ තියෙන දේ අහක් කරලා දාන්නයි මට ඕනේ. ඒකයි මම ප්‍රශ්නයක් අහලම උත්තරේ දෙන්නේ. එතකොට මේ බලන්න මේක වැඩි වෙනකොට මේකත් වැඩි වෙලා. ඒතර පොත් මිල. මේ කඩේ පොතක් A කියමු. මිල B කියමු.
මේ කඩේ පොතක් D කියමු. දැන් x කියමු. මිල y කියමු. එතකොට මේ කඩෙත් පොත් ගාන වැඩි වෙනකොට මිල වැඩි වෙනවා. මේ කඩෙත් පොත් ගාන වැඩි වෙනකොට මිල වැඩි වෙනවා. එතකොට මේ දෙකම අනුලෝමද? එතකොට ඔයාලා කියපු විදිහට මේ දෙකම අනුලෝම සම්බන්ධ. වැරදි. මෙයාගේ ඒකකයක් වැඩි වෙනකොට මෙයාගේ වැඩිවීමත් නියතනම් හැමතිස්සෙම. ඒ කියන්නේ මෙයාගේ එකක් වැඩි වෙනකොට මෙයාගේ වැඩි වෙන ප්‍රමාණය හැම විටම නියතයක් නම් අන්න ඒක අනුලෝම සම්බන්ධය. හරිද? නැත්තම් මේ දෙදෙනා අතර රාශීන් දෙක අතර අනුපාතයේ නියතයක් නම් බලන්න නැද්ද කියලා. මෙයා එකක් වැඩි වෙනකොට මෙයාගේ වැඩිවීම කීයද? 20යි. මෙයා එකක් වැඩි වෙනකොට මෙයාගේ වැඩිවීම කීයද? මෙයා දෙකක් වැඩි වෙනකොට 40යි. එකකට 20යි. මෙයා 6කින් වැඩි වෙනකොට වැඩිවීම කීයද මෙතන? 120යි. එකකට 20යි. නැත්තම් A හා B අතර අනුපාතය නැත්තම් B A ගෙන් බෙදපුවාම එන අනුපාතය හැම විටම නියතයක්. ඔන්න ඔහොම සම්බන්ධ තමයි අනුලෝමයි කියලා කියන්නේ. මේක එහෙම නැහැ. මෙයා එකක් වැඩි වෙනකොට 20යි, දෙකක් වැඩි වෙනකොට 30යි. එකකට 15යි එතන වැඩි වෙලා තියෙන්නේ. එතකොට මේ සම්බන්ධය අනුලෝම සම්බන්ධයක් නෙමෙයි. එහෙනම් ආයෙ කවුරු හරි ඔයාගෙන් ඇහුවොත් අනුලෝම සම්බන්ධයක් යනු කුමක්ද කියලා එතකොට ඔයා උත්තර දෙන්න ඕනේ එකක් වැඩි වෙනකොට අනික වැඩි වෙනවා කියලා නෙමෙයි. එක් රාශියක් වැඩි වෙනකොට අනිත් රාශිය වැඩි වෙමින් රාශීන් දෙක අතර අනුපාතයේ නියතයක්ව තබා ගන්නා සම්බන්ධ නැත්තම් ඒකක වැඩිවීමකට යම් රාශියක ඒකක වැඩිවීමකට අනිකේ වැඩිවීම සම විටම නියතව පවත්වා ගන්නවා නම් අන්න ඒ වගේ ඒවට තමයි අපි කියන්නේ අනුලෝම සම්බන්ධයක්. කටපාඩම් නම් කරන්න එපා වැඩක්ම වෙන්නේ. ඕලෙවල තිබ්බ දේවල් නේ. ඕලෙවල තිබ්බ අනුලෝම සම්බන්ධ මොනවාද කරේ? කටපාඩම් කරලා ගත්ත ගණන් 10ක් ඇදුව නැද්ද? හරක් මෙච්චරකට කෑම මෙච්චරක් තියෙනවා. හරක් දෙන්නෙක් ගොවිපලෙන් එළියට ගියා. පැනලා ගිහිල්ලා ඊට පස්සේ මොකද වෙන්නේ? හරක් අඩුයි. දැන් කෑම දවස් නැතන් එහා ගොවිපලේ හරක් ගෙනල්ලා මේකට දැම්මා. දැන් හරක් වැඩි වුණා. අන්න ඔහම ගණන් හැදුවා යමරෙට. ප්‍රතිලෝම සම්බන්ධයක් කියන්නේ එතකොට එකක් අඩු වෙනකොට අනික අඩු වෙනව නෙමෙයි. තියෙනවා නේද? ගණිතමය විදිහට නිරූපණය කරා නේද? කොහොමද? දෙදෙනා අතර රාශීන් දෙක අතර ගුණිතය අපි හිතමුකෝ ඇල්ෆා බීටා කියලා රාශීන් දෙකක් තියෙනවා කියලා. රාශීන් දෙක අතර ගුණිතය නියතයක් වන ආකාරයට පවතින එවැනි සම්බන්ධ වලට අපි කියනවා ප්‍රතිලෝම සම්බන්ධ කියලා. ඔන්න ඔහොමයි අනුලෝමය හා ප්‍රතිලෝමය. මේ නෝට් එක යන්නේ වෙන පාටකින් හරි. එහෙනම් ලියන්න අනුලෝම සම්බන්ධය. අනුලෝම සම්බන්ධය. එක් රාශියක් වැඩිවන විට එක් රාශියක් වැඩිවන විට අනෙත් රාශියද වැඩිවන අතර රාශීන් දෙක අතර අනුපාතය සෑම විටම නියතයක් ලෙස පවතින ගණිතමය සම්බන්ධ අනුලෝම සම්බන්ධ ලෙස හඳුන්වයි. වරහන් ඇතුලේ නැතිනම් එක් රාශියක ඒකක වැඩිවීමකට අනෙක් රාශියේ වැඩිවීම නියතයක් නම්
එක් රාශියක ඉර යටට ගන්න කෙනාගේ ඒකක වැඩිවීමකට. නියතයක් නම් එක් රාශියක ඒකක වැඩිවීමකට අනෙකේ වැඩිවීම නියතයක් නම් එය අනුලෝම සම්බන්ධයක් ලෙස හැඳින්වේ. හොඳින් බලන්න. අනුක්‍රමණය කියන්නේ මොකක්ද? අනුක්‍රමණයේ අර්ථ දැක්වීම් තුනක් කිව්වා. සරලවම කිව්වා මොකද්ද? y කණ්ඩාංක අතර වෙනස බෙදීම x කණ්ඩාංක අතර වෙනස. සුද්ධ ගණිතයෙන් කිව්වා මොකද්ද? x අක්ෂයේ ධන දිශාවත් සමග සාධන කෝණේ tan නගේ. තුන්වෙනියට මම එකක් හදලා පෙන්නුවා. ඒ x වල ඒකක වැඩිවීමකට y වල වැඩිවීම. x වල ඒකක වැඩිවීමකට y ගේ වැඩිවීම. එක නියතයක් නම් අනුක්‍රමණයේ නියතයක් ප්‍රස්ථාරයේ සරල රේඛාවක්. මෙන්න මේ තුන්වෙනි එක ගැන හිතන්න නැවත. තුන්වෙනියට අර්ථ දැක්වපු අනුක්‍රමණය ගැන හිතන්න. අනුක්‍රමණයේ නියත නම් මොකද වෙන්නේ? අනුක්‍රමණයේ නියතයි නම් x අක්ෂයේ ධන දිශාවත් සමග සුළු කෝණයක් හදනවා නම් ඒක සරල රේඛාවක්. මේ වගේ ඒවත් එන්න පුළුවන්. මේ වගේ ඒවා එන්න පුළුවන්. ඒවා වක්‍ර. ඒතර මේකේ අනුක්‍රමණයේ නියතයක්. අනිත් ඒ වගේ අනුක්‍රමණ නියත නැහැ. එතකොට මේකෙන් x වල ඒකක වැඩිවීමකට y ගේ වැඩිවීම. මෙතෙන්ට x වල ඒකක වැඩිවීමකට y ගේ වැඩිවීමට අනුක්‍රමණය කියනවා. ඒ අනුක්‍රමණය සම විටම නියතයක්. හරි. මේ වන හිම නැහැ. යම් රාශියක ඒකක වැඩිවීමකට අනෙකේ වැඩිවීම. එතකොට AB කියන රාශීන් දෙක අතර තියෙන අනුලෝම සම්බන්ධයක් නම් A රාශිය B රාශියෙන් බෙදපුවාම එන අනුපාතය නියතයි. හරි. අනුක්‍රමණය කියන්නේ y ගේ x ගේ ඒකක වැඩිවීමකට y ගේ වැඩිවීම. ඒක නියතයක් නම් ප්‍රස්ථාරයේ සරල රේඛාව. දෙක සම්බන්ධ කරපුවාම ඔබට හදා ගන්න පුළුවන් ඔබ අනුලෝම සම්බන්ධයක් ගණිතමය විදියට නිරූපණය කරනවා නම් ඒක මූලය හරහා යන සරල රේඛාව. ඔක හරිනම් මෙතන නෙමෙයි ඉගෙන ගන්න ඕනේ. 10 වසරේ හෝ 11 වසරේ තිබ්බා ඕම් නියමයේ සත්‍යාපනය කිරීම කියලා පාඩමක් විද්‍යාවේ. ආන්ගේ පාඩමේ අර්ථය තමයි මේක ඉගෙනගෙන තියෙන්න ඕනේ. එහෙනම් ඔන්න අපි විද්‍යාවයි රසායන විද්‍යාවයි භෞතික විද්‍යාවයි ගණිතයයි එකට සම්බන්ධ කරගත්තා. නාද ඉඳන් අනුලෝම සම්බන්ධයක් කියන්නේ මොකද්ද? අනුලෝම සම්බන්ධයක් ප්‍රස්ථාරිකව නිරූපණය කරොත් කොහොම වෙන්න ඕනද? මූලය හරහා යන සරල රේඛාව. විලෝමය. අපි යම් කිසි පරීක්ෂණයක් කරා. මොකක් හරි විද්‍යාගාරයේ මැන්න කියන දෙන්නෙක් අතර සම්බන්ධයක්. එකෙක් ස්වායක්ත විචල්්‍ය අනික පරායක්ත විචල්්‍ය. මොකද්ද බොල ස්වායක්ත විචල්්‍ය? ස්වායක්ත විචල්්‍ය කියන්නේ අපි විසින් වෙනස් කරන කෙනා. ඒ අණුව වෙනස් වෙන කෙනාට කියනවා පරායක්ත විචල්්‍ය. හරි? දැන් මෙහෙම හිතන්නකෝ මම බැලුම පුම්බනවා. එතකොට පීඩනය මම පුම්බනකොට හුලං යවනවා ස්කන්ධය ඇතුල් කරනවා. ස්කන්ධේ ස්වායක්ත විචල්්‍ය. මම වෙනස් කරේ ස්කන්ධේ. බැලුම පිම්බෙනවා. බැලුමේ පරිමාව වැඩි වෙනවා. ඒක පරායක්ත විචල්්‍ය. ඒතර අප විසින් පරීක්ෂණය තුල වෙනස් කරන රාශිය ස්වායක්ත විචල්්‍ය. ඒ අණුව වෙනස් වෙන විචල්්‍ය පරායක්ත විචල්්‍ය. හරිද? දැන් එතකොට ස්වායක්ත විචල්්‍ය ගන්න x අක්ෂයට පරායක්ත විචල්්‍ය ගන්නේ මේ y අක්ෂයට. ලියාගන්න. ස්වායක්ත විචල්්‍ය කියන්නේ පරීක්ෂණයේ ප්‍රැක්ටිකල් එකේ අපි වෙනස් කරන කෙනා. අපි වෙනස් කරන කෙනාට අනුව එහෙම සරල කියන්නේ. අපි වෙනස් කරන එකාට අනුව වෙනස් වෙන එකාට කියනවා පරායක්ත විචල්්‍ය කියලා. ඇග්‍රි කරන අයටත් ඉතා වැදගත්. දවසක කැම්පස් ගිහපුවාම අනිත් අය පරද්දලා ඉස්සරහට යන්න මෙන්න මේ වගේ කරුණු ඉතා වැදගත්. හැමතිස්සෙම සරලම විදියට ඉගෙන ගන්න හදන්න එපා. ගැඹුරුම විදියට ඉගෙන ගන්න. එතකොට විභාගය කියන්නේ සරල ගොම් පාට් එකක්. ඔබ ඉගෙන ගන්න විදියට ඔය ළමයි පේල් වෙන්න හේතුව සහ මේවා වෙන්න හේතුව උන් ඉගෙන ගන්න විභාගෙට යටින්. එතකොට උන්ට විභාගය කියන්නේ මහා මෙරක්. ඔච්චර පාඩම් කරත් ගොඩ දාන්න බෑ. යි පාඩම් කරන එක විතරනේ කරන්න දන්නේ.
දෙක සම්බන්ධ කරා. අනුලෝමයි කියන්නේ අනුපාතයේ නියතයක්. ඒක එහෙම කියපුවහම පේන්නේ මේ රාශිය ඒකක වැඩිවීමකට මේකගේ වැඩිවීම නියතයක්. x වල ඒකක වැඩිවීමකට y වල වැඩිවීමට කියනවා අනුක්‍රමණය. ඒක නියතයක් වෙනවා කියන්නේ සරල රේඛාවක්. දැන් කෙනෙකුට ප්‍රශ්නයක් ඇති y සමාන mx ධන c ඒවා අනුලෝම පෙන්වන්න බෑ. ඒක උඩ නියතයක් තියෙනවානේ. එහෙනම් මූලය හරහා යන සරල රේඛාවක් වෙන්න ඕනේ. එහෙනම් අනිත් පැත්තට මොකද වෙන්න ඕනේ? ඔයා ප්‍රැක්ටිකල් එකක් කරලාට පස්සේ මොකක් හරි මේ වගේ සරල රේඛාවක් ආවොත් අද ඉඳන් පටස් ගාලා හොයා ගන්නවා. මොකද්ද මේ දෙන්න අතර තියෙන මොන සම්බන්ධයක්ද? අනුලෝම සම්බන්ධයක්. මේ දෙන්න අතර තියෙන්නේ අනුලෝම සම්බන්ධය. හරි? ඒව ලියා ගන්න ඉතින්. මොකද්ද? අනුලෝම සම්බන්ධයක් මේ දෙකෙන් ගත්තේ. අනුලෝම සම්බන්ධයක් නම් ඒක ප්‍රස්ථාරිකව නිරූපණය කරපුවාම එන්න ඕනේ මූලය හරහා යන සරල රේඛාවක්. හරි? එතකොට ප්‍රතිලෝමය ගැන කතා කරොත් අඩු වුණා කියලා ප්‍රතිලෝම නෙමෙයි. එකෙක් වැඩි වෙනකොට අනික අඩු වුණා කියලා ප්‍රතිලෝම වෙන්නේ නැහැ. මොකද වෙන්න ඕනේ? දෙදෙනාගේ ගුණිතය නියතයක් වෙන ආකාරයට පැවතිය යුතුයි. හරි? තේරෙන්න ඕනේ මං හිතනවා ඔන්ලයින් නෙමෙයි මොන ලයින් කරත් හොඳට අවබෝධයෙන් හිටියනම්. ඊට පස්සේ ප්‍රතිලෝම සම්බන්ධය බලමු. ප්‍රතිලෝමයි කියන්නේ එතකොට ඔයාලා ඔය දැනන් ඉන්න ප්‍රතිලෝමයි කියන එක වැරදි. එකක් වැඩි වෙනකොට අනික අඩු වෙනවා කිව්වොත් වැරදි. කොහොමද වෙන්න ඕනේ? දෙදෙනාගේ ගුණිතය නියතයක්ව තියෙන්න ඕනේ. අඩු වෙන්න ඕනේ. අඩු වෙනව කොහොමද එතකොට? රාශීන් දෙකේ ගුණිතය නියතය කොහොමද ප්‍රතිලෝම සම්බන්ධයේ ගණිතමය ලෙස නිරූපණය කරේ? රාශීන් දෙක අතර ගුණිතය නියතයක් ලෙස පවතින සම්බන්ධ වලට අපි කියනවා ප්‍රතිලෝම සම්බන්ධ. බලමු මොකද වෙන්නේ කියලා. x y k. හිතන්න එක්තරා අවස්ථාවක x කියන කෙනා 1000යි. ගුණිතය 2000යි. එහෙනම් y කීයද? 2 වෙන්න එපේ. මේක ආයේ වෙනස් වෙන්න පුළුවන්ද? බෑ. සදාකාලික එක 2000ෙම තියෙන්න ඕනේ. එහෙනම් මෙයා 500 වුණොත් මෙයා කීයක් වෙනවද? 4ක් වෙන්න ඕනේ. මොකද ගුණිතය 2000ක් වෙන්න ඕනේ. මෙයා 250ක් වුණොත් මෙයා කීයක් වෙනවද? 8ක් වෙන්න ඕනේ. අපි මේක ප්‍රස්ථාරිකව නිකන් ඇදලා බලමු මොකද වෙන්නේ කියලා. 1000 පෙන්නමු මෙහෙම, 500 මෙහෙම, 250 මෙහෙම. හිතා වැදගත් ඔයාලට ෆිසික්ස් වලට එහෙම. එතකොට 1000ක් වෙනකොට කීයද මේක? 2 4 4 ගොඩවල් 2ක් 8 ඔන්න ඔය විදිහට එන්නේ. එතකොට අපි බලමු තියමු x 1000 වෙනකොට y 2යි. x 500 වෙනකොට 4යි. x 250 වෙනකොට 8යි. එතකොට මේක යා කරොත් ඔන්න ඔය විදිහේ ප්‍රස්ථාරයක් යනවා. ගණිතයේදී මේකට කියනවා බහුවලයක් කියලා. ගණිතයේදී මේකට කියනවා බහුවලයක් කියලා. හරිද? තව විදිහකට කියනවා මේ දෙක කවදාවත් ස්පර්ශ වෙන්න බෑ පුතේ. ඇයි? මේක ස්පර්ශ වුණොත් මේක බිඳුව වෙනවා. එහෙම වෙන්න බෑනේ. බිඳුව වුණොත් ගුණිතේ බිඳුවක් වෙනවනේ. මේ පැත්ත ස්පර්ශ වෙන්නත් බෑ. එහෙනම් මේ වගේ ප්‍රස්ථාර වලට අපි කියනවා ස්පර්ශෝන්මුඛයක්. කවදාවත් මේක මේ අක්ෂ දෙක ස්පර්ශ කරන්නේ නැහැ. ස්පර්ශෝන්මුඛය. තව විදියක් කියනවා බහුවලය. පරාවලය නෙමෙයි. අර මෙහෙම යන්නේ. ඊට වඩා වක්‍රේ වැඩි. පරාවලය නෙමෙයි බහුවලය. එතකොට එන අනිත් පැත්තට ඔබ ප්‍රැක්ටිකල් එකක් කරලා දවසක ප්‍රස්ථාරේ මෙහෙම ආවොත් ඒ කියන්නේ උත් දෙන්න අතර මොකද වෙන්නේ? අඩු වුණාට අඩු වෙලා බෑ. දෙන්න එකෙක් දෙන්නගේ ගුණිතේ නියතයක් වෙන්න ඕනේ. එතකොට මෙන්න මේ වගේ ප්‍රස්ථාරයක් එන්නේ. ප්‍රැක්ටිකල් එකක් කරලා මේ වගේ එකක් ආවොත් දෙන්න අතර තියෙන මොන සම්බන්ධයක්ද? ප්‍රතිලෝම සම්බන්ධයක්. දෙපැත්තටම අදාළයි. එහෙනම් රාශීන් දෙක අතර ගුණිතයේ නියතයක් වනසේ එක් රාශියක් වැඩි වෙන විට අනෙක අඩු වේ නම් එවැනි සම්බන්ධ ප්‍රතිලෝම සම්බන්ධ. ප්‍රතිලෝම සම්බන්ධයක්
බහුවලයකින් නිරූපණය කරන්න පුළුවන්. ඒක ප්‍රැක්ටිකල් එකකදී බහුවලයක් නම් ඒක ප්‍රතිලෝම සම්බන්ධය. මොන ප්‍රවේශය ගත්තා. තුන අනුලෝමයක් නම් මූලය හරහා යන සරල රේඛාවක් එන්නේ දෙන්න අතර ප්‍රතිලෝමයක් නම් බහුවලයක් ස්පර්ශෝන්මුඛයක් එන්නේ. සරලව ලියාගන්න. රාශීන් දෙක අතර ගුණිතයේ නියතයක් වන ආකාරයට පවතින ශ්‍රිතයක් වේ නම් ඒ ප්‍රතිලෝම සම්බන්ධයකි. ශ්‍රිතය කියන්නේ සම්බන්ධයකි. හරි. එය ප්‍රස්තාරිකව නිරූපණය කරොත් බහුවලයක් එනවා. විලෝමයක් හරි. අද ගන්න. ස්පර්ශ වෙන්න බෑ. ඒ හින්දා කියනවා ස්පර්ශෝන්මුඛයක්. ඊයේද වෙලාව රයිට් නිදිද දන්නෙත් නෑ කට්ටිය. මේක දැන් සමහරව දැන් මේකේ ඇටෙන්ඩන්ස් තියනව නේද? මේකේ හරි දැන් අපි ඇවිල්ලා ඉන්නේ කියලා පැත්තකට නිදිත් දන්නේ. ඒකලා කියන තේරුන්නේ නෑ. දැන් මේකේ දැඩි අවශ්‍යතාවයේ තියෙන්න ඕනේ ඔයාට. නැතු මට නෙමෙයි. ආයෙත් මේක අර සුපුරුදු ක්‍රමයට කටපාඩම් කරන්න එපා. මේක දුන්නේ ඉහළට යන්න. ඉහළට හිතන්න. ඒතර අනුලෝම නම් අවසාන වශයෙන් y සමානයි mx. ඔබ ප්‍රස්ථාරයක් මේ විදිහට හදාගත්තොත් y සමානයි mx. y සමානයි mx. හරි. xy ගුණිතයේ නියතයක් වුණොත් ඒක ප්‍රතිලෝම. මෙන්න අනුලෝමය. අවසානයේ දැන් ඕක කටපාඩම් කරගෙන ඉන්න එපා. වැඩෙක් වෙන්නම් ඔක්කොම ටික ඉගෙන ගන්න. මේක ප්‍රතිලෝම. මෙන්න මේ වගේ එකක් ආවොත් මේකෙන් ප්‍රස්ථාරේ මේක කොහොමද යන්නේ? මූලය හරහා යන සරල රේඛාවක්. මේක මොකද්ද? බහුවලයක්. y සමානයි ax වර්ගය આવොත්. දැන් කලබල වෙනවා. නැන්ද නේද උවා? ප්‍රස්ථාර කොල ගෙනහිල්ලා මොනවද අර ෆ්ලෙක්සිබල් අඩිරූලු ගෙනහිල්ලා ඉරටු කැලි නමන් ගිහිල්ලා එහෙම ඇඳලානේ ඒ ගත්තේ. මේ මෙහෙම එන්නේ. මේක පරාවලය. ඔයාලා ඇඳපු ওই ප්‍රස්ථාර වලට කියන්නේ පලාවලය. ඒතර මේ සම්බන්ධය ගැන කියන්න බාණ්ඩා. මේකත් මෙහෙම ගන්න පුළුවන් නේද? y හා x අතර තියෙන අනුලෝම සම්බන්ධයක් නෙමෙයි. බාන්න නැද්ද කියලා? x y y කියන්නේ x වර්ගයේ. x දෙක වුණොත් 3 වුණොත් 4 වුණොත් y එන්නේ 4 9 4 9 16. එතකොට x වල ඒකකයක් වැඩි වෙනකොට මෙතන වැඩි වෙලා තියෙනවා කීයක්ද? 5ක්. මෙතන වැඩි වෙලා තියෙනවා 7ක්. එතකොට වෙනස් නේද? එහෙනම් y හා x අතර තියෙන අනුලෝම සම්බන්ධයක් නෙමෙයි. හැබැයි මේ බලන්න y බෙදීම x වර්ගයේම නියතයක් නේද? y බෙදීම x වර්ගයේම නියතයක් නේද? එහෙනම් y හා x නෙමේ x වර්ගය අනුලෝමයි. y ට x නෙමේ x වර්ගයට අනුලෝමයි. ඕම් බලන්න වැඩි. එතකොට මේකම මේ ප්‍රස්ථාරේ මෙතනට a ගත්තා කියන්නේ මෙතනට b ගත්තා කියන්නේ. නැත්නම් මෙතන y මෙතන x කියන්නේ. එතකොට මෙන්න මෙතන ගත්ත x එකේ වර්ගය මෙතනට ගත්තොත් වෙන්නේ මේ x වර්ගය මෙතනට ගත්තොත් මෙතනට y ගත්තොත් එදාට ප්‍රස්ථාරේ සරල රේඛාවක් වෙනවා. y ත් එක්ක x නෙමේ x වර්ගය ඇඳලා බලන්න. x වර්ගය තමයි දැන් x වෙනුවට x වර්ගය අරන් තියෙන්නේ. x වෙනුවට x වර්ගය මේ ප්‍රස්ථෙන්ට ගත්තොත් x එක්ක ඇඳින එක පරාවලයක් වෙනකොට x වර්ගයත් එක්ක ඇඳින එක සරල රේඛාවක්. මොකද මේක කියවන්නේ කොහොමද මේක? කියවන්නේ y x වර්ගයට අනුලෝමයි. x ට නෙමෙයි x වර්ගයට අනුලෝමයි. දැන් මෙහෙම තිබ්බා කියන්නේ y සමාන a
නියතයක් වතාවක් B වල තුන්වෙනි බලය කියන්නේ. එතකොට එදාට ඒ අනුලෝම සමානුපාතිකයි B කියන්න බෑ. හැබැයි ඒ බෙදපුවාම B වල ගණයෙන් නියතයක් නේද? දැන් අද ඒ අනුලෝම සමානුපාතික වෙන්නේ B වල ගණයට. ආම් ප්‍රස්ථාරය යන්දොත් A B නෙමේ B වල ගණයත් එක්ක ඒක මූලය හරහා යන සරල රේඛාවක්. තේරෙන්නේ නැති කියලා මං හිතනවා. මේකම නෙමෙයි මේ ඈ y මයි මෙතන යන තියෙන x වර්ගය. මෙතන ගත්ත කෙනා x වර්ගය ගත්තේ. මෙන්න වැදගත්තේ. ඔබට වක්‍ර ප්‍රස්ථාරය සරල රේඛාවක් බවට ඌඩණය කරන්න පුළුවන් රාශිය මාරු කරලා. ඔන්න වැඩ. දැන් හිතන්න ඕනේ. ඔවා මේ බුද්ධිය පාදන්න බෑ පුතේ තනියම. බුද්ධිය පෑදන්න මිනිස්සයා උනන්දු වෙන්න ඕනේ. එතකොට මෙතන එහෙම තේරුම් ගන්න ඕනේ. ටිකක් මෙතන පේනවනේ ඔයාලට අනුලෝම නැහැ කියලා. හැබැයි y හා x වර්ගය අතර තියෙන අනුලෝම වූ සම්බන්ධය මේ ඔප්පු කරලා පෙන්නනේ. y x වර්ගයෙන් බෙදපුවාම නියතය. මෙතන a b අතර අනුලෝම නැහැ. දැන් ඔයාලා කියපු විදිහට මේකත් අනුලෝමයි. නෑ. a හා b ගණය අතර තියෙන අනුලෝම සම්බන්ධය. අතන මම පෙන්නලා තියෙනවා. මෙතන x එක්ක ගත්තාම වක්‍රයක් එනවා නම් x වල පරාවලයක් එනවා නම් ඒක එතනට ගත්ත රාශියේ වර්ගයත් එක්ක යනදාම සරල රේඛාවක් බවට පත් වෙනවා. මොකද එතකොට තියෙන අනුලෝම සම්බන්ධයක් නිසා. හරි. ඊළඟ සතියේ වැඩේට ඕක ටික ඕන වෙනවා. උතර ප්‍රැක්ටිස් කරලා උතර තේරුම් අරන් එන්න. ඒ ටිකක් ගණිතයේ පැත්තට බරයි. හොඳට මේක කරගත්තොත් එයාට බහු ෆිසික්ස් වලට බහු වර්ණ වලට උත්තර දෙනකොට කෙමිස්ට්‍රි වල සමහර බහු වර්ණ වලට උත්තර දෙනකොට චාලක රසායනයේ වගේ පාඩම් හසුරවනකොට ෆිසිකල් පැත්තටදී මේක ඉතාල වැදගත් වෙනවා. ඒතර ආය මට කරන්න බෑ. දැන් ඔයා හොඳට මේක කරගන්න. හරි. එහෙනම් කවුද මැසේජ් එකක් දාලා තිනවා? අදට නවත්තන්න. බහුවලයට කියන අනිත් නම මොකද්ද? ස්පර්ශෝන්මුඛය. ස්පර්ශෝන්මුඛය. right? එහෙනම් ආය අපි හම්බෙන්නේ ඉරිදා පාමාරට 5යි කාලේ විතර ලින්ක් එකේ උපහාම ඒක උඩ මේ වැල්ලෙන්න එපා. ඒක 5:25ට විතර ටච් කරලා නම් හරි නැත්නම් ඔය අපරාධිනේ වල එඩේට කැපෙනවනේ. හොඳට බලන්න මට බෑ බෑ කිය ඉන්න එපා. හරි එහෙනම් නවත්තනවා. හරි. ඊළඟ දවසට ඕන වෙනවා. ලබන සතියේ මේ தත්ති තිබ්බොත් අපි තව අතිරේක දවසක් දාගන්නවා. හරි. මොකද එක දිගට කරන්න බෑනේ. පැය දෙකක් විතර එක දිගට කරන්න අමාරුයි. පැය දෙකකට වඩා. එහෙනම් තව දවසක් දාගමු. කතා බහ කරලා හැමෝටම පුළුවන් දවසක් දාගමු. එහෙනම් ඉරිදා හම්බෙමු. ඔය ටික බලන්න. පුළුවන් නම් අර වායු පාඩමට තියෙන වීඩියෝ එකක් දාලා වෙලාවක් තිබ්බොත් ඒකත් බලන්න. දැන් මේක ඒක තේරුම් ගන්න මේ ටික ඇති. ඒක බලලාවොත් ඊළඟ දවසේ ලේසි වෙයි.